රංගේන්ද්‍ර රවීන්ද්‍ර කෘතියක් විදිහට ජනගත කරද්දි මට අවශ්‍ය වුණේ ඒක ශාස්ත්‍රීය සම්ප්‍රදානයක් කරන්න. අපිට නැහැ කිසිදු රංගකාරිකයෙක් පිළිබඳව ශාස්ත්‍රීය කියවීමක් කරගන්න පුරුද්දක්. බොහොම සාහසික අදම ප්‍රතිවීර චරිත රාශියක් කරලා ඒත් මිනිසුන්ගේ ආදරේ හෙලවෙන්නවත් නැතුව තියාගෙන ඉන්නවා. ඒක අර සරල වචනකින් කිව්වොත් මැජික් එක. හැබැයි මැජික් එක අධ්‍යාපනිකයි. අපි ආචාර්ය රවීන්ද්‍රනාഥන් වගේ අයගෙන් ප්‍රයෝජන ගන්න ඕනේ තව. ඉන්දියාවේ තරු නළුවෙක්ට බෑ අමිතාබ් බච්චන් හම්බෙලා එයාලගේ ඊළඟ ප්‍රොජෙක්ට් එකක් ගැන කතා කරන්න. දැන් අපේ රංගන ශිල්පීන්ට ඒ දේ කරගන්න පුළුවන්. මගේ මිත්‍රයන්ට ඔය ස්පයිඩර්මෑන්ලා සුපර්මෑන්ලා වීරයෝ වෙච්ච කාලේ ඉඳලම මට හිටපු වීරයා තමයි ජැක්සන් සර්. ඒක සර් දන්නවා. මම අදටත් විශ්වාස කරන්නේ නැහැ ජැක්සන් සර් නැහැ කියන එක. මනුස්සයෙක්ට එහෙම නොමැරී ජීවත් වෙන්න පුළුවන් එයාගේ දර්ශනයක් හෝ ඉගැන්වීමක් අනාගතයට ඉතුරු කරලා. කවදාක්වත් වැඩක් වෙනුවෙන් ප්‍රිපෙයාර් වෙන්න එපා. ඔයා ජීවිතේ වෙනුවෙන් ප්‍රිපෙයාර් වෙන්න. එතකොට ඕනම වැඩකට ඔයා රෙඩි. මේ වයසේ කෙනෙක් සමහරලාට ප්‍රවීණ ශිල්පියෙක් ළඟට ගිහින් කතා කරන්නේ නැහැ. ඌ ඇය අපිට උදව් කරන්නේ නැති වෙයි කියන අදහසක් තියෙන හින්දා. හැබැයි එහෙම නැහැ. වැඩිහිටි පරම්පරාව පැත්තේ. එයාලා හිතනවා මේ තරුණ පරම්පරාව අපිත් එක්ක ගැටෙන්නේ නැත්තේ, අපිත් එක්ක මූව් වෙන්නේ නැත්තේ. එයාලගේ මානය නැත්තම් ඒගොල්ලන්ගේ තියෙන නොහැදියාව කියලා. හැබැයි එහෙම දෙයක් නෙමෙයි. එතන තියෙන්නේ එක්ක බයක්, එක්ක ඒගොල්ලොන් ඒකට සූදානම් නැතිකම. රවීන්ද්‍ර රන්දනියන්ගෙන් පස්සේ මේ අත කාලේ හේමාරණසිංහ දක්වා ගත්තොත් ඔය අතරතුර ඕනෑ තරම් තවත් නළුවන් ඉන්නවා. තරුත් ඉන්නවා. හැබැයි සුපිරි තාරකාග්‍රයක් වෙනුවෙන් යන්න පුළුවන් වුණ කෙනෙක් සම්බන්ධ අපිට ප්‍රශ්නයක් තියෙනවා. දැන් හේමාල් රණසිංහට වුණත් මේ තරම් පාත්‍ර විවිධත්වයක් පෙන්වන්න පුළුවන් ශේෂ්ත්‍ර භාවිතාවක් මේ වෙලාවේ තියෙනවා. රවීන්ද්‍ර රන්දනයට හම්බුණා වගේ හොඳ පිටපත් ලැබෙනවා. අරුණ ජයවර්ධනගේ මාරියා චිත්‍රපටය ගන්නකො. මම ඈත කාලේ වැඩිපුරම දුක් වුණ චිත්‍රපටය. ඒ චිත්‍රපටයේ කතාවට නෙමෙයි දුක හිතෙන්නේ. චිත්‍රපටයේ රුණ දෙන්නේ. හේමාල් රණසිංහ අවුරුදු ගණනාවක් හොඳම නළුවා නිර්දේශය අතර හිටියට හොඳම නළුවා සම්මානයක් ගත්තේ නැහැ මෑතක් වෙනතුරු. සීන් නෙළුම් චිත්‍රපටයේනේ හොඳම නළුවා පළවෙනි වතාවට ගන්න. හැබැයි මම ආසාවෙන් හිටියේ මාරියා චිත්‍රපටයට හොඳම නළුවා පළවෙනි වතාවට ගන්න බලා. මේ රවීන්ගේ මේ වෙලාවේ ඉන්න අතිශය පොහොසත් රසිකාගාරය තාම රවීන් තාරුකෝ දැකලා නැහැ කියලා මම කියන්නේ. 1925 2025 අතර සිනමා නිලිය කියන භූමිකාවට සාධාරණත්වයක් කරපු චිත්‍රපට නිලියන් 800ක් ගැන තමයි මේ සිනමාරූපන විද්‍යාව සහ ලාංකික රංගකාරිකයා දෙවනි පොත ඉන්නේ. ආයිබෝන්. ඉතින් අදත් ඔබ එකතු වෙලා තියෙන්නේ තවත් මිර වැඩසටහනක් එක්ක. අද මාත් එක්ක එකතු වෙන්නේ විවිධ වැඩ කරන ටිකක් වෙනස් චරිතයක්. එයා පොත් ලියනවා, චිත්‍රපටිත් අධ්‍යක්ෂණය කරලා තියෙනවා, ගීතත් රචනා කරලා තියෙනවා. තව ශිෂ්‍යයන්ටත් යම් යම් දේවල් උගන්වනවා. තව ළඟින් ඉන්න පිරිසටත් මේ ශේෂ්ත්‍රය සමාජයේ එක එක දේවල් ගැන උගන්වනවා. ඔහුත් හදාරනවා. අපි ඔහුගෙන් මම ඇත්තටම මොකද්ද කරන්නේ කියලා. ආකාශ තාරුක පෙරේරා. ආයිබෝන්. ඇත්තටම මේ මොකක්ද කරන්නේ දැන් මේ එක එක භූමිකා කරනවා. චිත්‍රපටි අධ්‍යක්ෂකවරයෙක් විදිහටත් ඉන්නවා. පොත් ලියනවා. විචාරයක් කරනවා. ශිෂ්‍ය පිරිසකටත් උගන්වනවා. ඇත්තට මොකක්ද මේ කරන්නේ? මෙහෙමයි මේ ප්‍රශ්නේ හොඳයි. ඒ කියන්නේ මමත් හැමතිස්සෙම හිතනවා මේ වගේ වැඩසටහනකට ඇවිල්ලා හරි නැත්තම් කෙනෙක් එක්ක කතා කරද්දී හරි තමයි ඔක මතුවෙන්නේ. එතනදී අපි හිතන්න ඕන දෙයක් තමයි මගේ අදහස තියෙන්නේ මම කවදාකවත් ටයිටල් එකකට හිර වෙන්න කැමති නෑ. ඒ කියන්නේ මම කියන්නේ මිනිස්සු තමයි අපිට ටයිටල් එකක් දෙන්න ඕනේ. අපි ටයිටල් එකක් බලාපොරොත්තුෙන් එක තැනක හිර වෙලා වැඩ කරන්න ඕනේ නැහැ වගේ අදහසක් මට තියෙනවා. සහ දිනිත මේ දැන් ඔය කිව්වේ චිත්‍රපට අධ්‍යක්ෂණය තමයි මතක ඇති කාලේ ඉඳලා මගේ තියෙන හීනේ. හැබැයි ඒ වෙනුවෙන් යන පාරේදී මම තව මට කරන්න පුළුවන් සීමාව ඇතුළේ තියෙන හැම වැඩක්ම කරනවා. ඒක ඇතුළේ වගේ ගීත ලියලත් තියෙනවා. හැබැයි මං වෘත්තිමය ගීත රචකයෙක් නෙමෙයි. මගේ මිත්‍රයන්ගේ ආපු ඉල්ලීම් පරිදි මට මේ තව අමතුන එකක් මේ පිටපතුත් ලියලා තියෙනවා. ඔව්. මගේම චිත්‍රපටි වලටත් මම පිටපත් ලියලා තියෙනවා. මගේ නොවන නිර්මාණ වලටත් මම පිටපත් ලියලා තියෙනවා. ගීතත් එහෙමයි. පොත් ඇතුළේ ගත්තාම මම පාසල් කාලේ නම් හොඳ කවියෙක් විදිහට තමයි ප්‍රසිද්ධ. නමුත් දැන් මම පර්යේෂණාත්මක ලේඛනය සම්බන්ධව තමයි ටිකක් වැඩිපුර උනන්දු වෙන්නේ. එතකොට තවත් පැත්තකින් ගත්තාම මම ඉගෙන ගන්න දේ මම කැමති අනිත් පැත්තක බෙදා ගන්න. මොකද සමහරලාට බහුතරයකට මග ඇරෙන්නේ අධ්‍යාපනය කියන වචනෙට. ඒ නිසා මම ඒක හඹාගෙන යනවා. මම ඒක ඇතුලේ වැඩ කරනවා. මම ඒක ඇතුලේ ගනුදෙනු කරනවා. ඔය කියන කාරණාවත් එක්ක මම උකහා ගන්න දේ මම කැමති තව පිරිසක් එක්ක බෙදා ගන්න. ඔය සමස්ත පද්ධතිය ඇතුලේ මේ මෑතකදී
මම කාලෙකින්දල විවිධ ටයිටල් දෙනවා සමහර කාලවලදී ඒ ටයිටල් එක ඇතුළේ ඉන්න ලාබාලම කෙනා මම කියලා කියනවා. ඔය ඔක්කොටම වඩා මෑතකදී මේ සිනමා ගවේෂකයා කියන වචනයක් සම්බන්ධ වෙනවා. මං අන්න ඒ වචනෙන් නම් කැමතියි. මොකද සිනමා ගවේෂකයා ඇතුලේ අධ්‍යක්ෂකවරයෙක්ට ඉන්නත් පුළුවන්. රචකයෙක්ට ඉන්නත් පුළුවන්, පිටපත් රචකයෙක්ට ඉන්නත් පුළුවන්. මට අර අවශ්‍ය කරන හැමදේම කරන්නත් ඉඩ තියෙනවා. සහ සිනමා ගවේෂකයා කියන ටයිටල් එක ඇතුලේ ඔටුන්නකට වැඩිය මාර වගකීමක් තියෙනවා. ඒ වගකීමට මං හරි කැමතියි. ඒක ඇතුලේ නිරන්තරයෙන් මට මාව අවදි කරනවානේ. මේක ඔයා කරන්න ඕනේ ආදර්ශමත් විදියට. මේක ඇතුලේ බරක් තියෙනවා, සමාජ වගකීමක් තියෙනවා කියලා. අන්න ඒ නිසා සිනමා ගවේෂකයා කියන වචනෙට ඒ විශේෂණයට මං කැමතියි. ඔව්. දැන් ආකාශ මේ මෑතකම මේ දැන් කිහිප දවසක් වෙනවා මේ ඔයා මේ පොතක් රචනා කරලා තියෙනවා. ඒක තමයි රංගේන්ද්‍ර රවීන්ද්‍ර. මේක ජීවිත කතාවක් නෙමෙයි. මේක බයෝග්‍රෆි එකක් නෙමෙයි. මේක පර්යේෂණ කෘතියක්. අපි කතා කරමු මේ පොත ගැන ඉස්සෙල්ලා. මේක රංගේන්ද්‍ර රවීන්ද්‍ර මෙහෙම තමයි මේ කවරේ තියෙන්නේ. මොකක්ද මේ පොත? රංගේන්ද්‍ර රවීන්ද්‍ර කියන්නේ මේ පර්යේෂණ කෘතියක්. හැබැයි ගොඩක් වෙලාවට අපි එක චරිතයක් රංගකාරිකයෙක් වෙන්නත් පුළුවන්, නිර්මාණකරුවෙක් වෙන්න පුළුවන්, මොකක් හරි එක කීර්තිදර චරිතයක් අල්ලලා අපි පුරුදු වෙලා ඉන්නේ අපදානයක් ලියන්න, චරිතාප්‍රදානයක් ලියන්න. හැබැයි රංගේන්ද්‍ර රවීන්ද්‍ර කෘතියක් විදිහට ජනගත කරද්දී මට අවශ්‍ය වුණේ ඒක ශාස්ත්‍රීය සම්ප්‍රදානයක් කරන්න. අපිට නැහැ කිසිදු රංගකාරිකයෙක් පිළිබඳව ශාස්ත්‍රීය කියවීමක් කරගන්න පුරුද්දක්. අපි පුරුද්දක් විදිහට උත්සාහ කරන්නෙම චරිතාප්‍රදාන ලියන්න. නැත්තම් ඉතිහාසය ලයිස්තුගත කරන්න. ඔක තමයි ලංකාවේ ගොඩක් වෙලාවට සිනමා ලේඛනය ඇතුලේ තියෙන තැන. නමුත් මට අවශ්‍ය වෙනවා එතනදී රංගකාරිකයාව ශාස්ත්‍රීයව කියවන්න. එතන ඒකට ලොකුම උත්තේජනයක් දෙන්නේ මගේ ගුරුතුමා. මගේ ගුරුතුමා ජැක්සන් ඇන්තනීන් තමයි මාලනී ෆොන්සේකා නැමැති අපේ රටේ ඉන්න අග්‍රේසරම රංගන වේදිනිය පිළිබඳව මාලනී න්‍යාය, තියරි මාලනී නමින් ද්විභාෂිත න්‍යාය කෘතියක් පළවෙනි වතාවට රචනා කරන්නේ. එතකොට එතුමන් විසින්ම ගාමිණී ෆොන්සේකා සහ ජෝබේ වික්‍රම නැති ප්‍රතාපවත් රංගදරයන් දෙදෙනා පිළිබඳව තවත් කෘති දෙකක් ලියමින් හිටියා. එතුමන් ගැන කෘතියක් ලියන්නයි මට පළවෙනිට අවශ්‍ය වෙන්නේ. ජැක්සන් ඇන්තනි මහත්මයා ගැන. ජැක්සන් සර් ගැන ලියන්න. මම ඒක ජැක්සන් සර්ට කිව්වම ජැක්සන් සර් මට කිව්වේ කොල්ලෝ මේ මගේ තව හොඳම වැඩ එන්න තියෙන අවුරුදු 10ක් විතර ඉස්සරහට. ඒ නිසා අපි ඒකට දැනට ගමාවක් තියාගමු. මම ඔයාට ඒ වෙනුවට පැවරුමක් දෙනවා. ඔයා කියන්න මේ මම ලියන් යන පොත් තුනේ හතරවෙනියා කවුද කියලා. ඒක ඔයාගේ පරිශ්‍රණය. හැබැයි ඒක පැවරුමක් කරගෙන ඉස්සෙල්ලා මට ඇවිල්ලා කියන්න හතරවෙනියා කවුද කියලා. ඔය කියන පැවරුම ඇතුලේ මම සෑහෙන කාලයක් හිටියා. මේ කාවද එතනට ලඝු කරන්න කියලා. එතකොට මම දැනගත්ත දේ තමයි දැන් මාලනී න්‍යාය කියන කෘතිය ඇතුලේ ප්‍රධාන වශයෙන් දිනිත නම් කරනවා පාරවල් තුනක්, මාවත් තුනක්. සියලු රංගකාරිකයන්, සියලු නළු නිලියන් යන්නේ මේ පාරවල් තුනේ විතරයි. එකක් භාව අනුගතය, අනිත් එක භාව අනුකරණය, අනිත් එක භාව වින්දනය. මේ පාරවල් තුනෙන් යන්නේ නැති සියලු නළුවන් සහ නිලියන් අධිරංගයෙන් හරි අවරංගයෙන් හරි ප්‍රතික්ෂේප වෙනවා. ඔක තමයි න්‍යාය සිද්ධාන්තය. මේ පාරවල් තුනේම යන අයට හම්බෙන්නේ සිනමාව කියන සබ්ජෙක්ට් එක, විෂය. හැබැයි සිනමාව කියන්නේ විෂයක් විතරක් නෙවෙයි. සිනමාව ඇතුලේ කෑලි තුනක් තියෙනවා, කොටස් තුනක් තියෙනවා, සාධක තුනක් තියෙනවා. පළවෙනි එක සිනමාව කියන විෂය, දෙක සිනමාව කියන ශාස්ත්‍රය, තුන සිනමාව කියන කර්මාන්තය. එතකොට මගේ පැවරුම ඇතුලේ මම පළවෙනියටම හිතපු දේ තමයි ජෝබේ වික්‍රම, ගාමිණී ෆොන්සේකා, මාලනී ෆොන්සේකා කියන තිදෙනා අසුරින් අර න්‍යායත්‍රය සඳහන් කරලා තෙමාවත ගැන විස්තර කරද්දී ඒ තුන්දෙනාම ඇතුළු කරගත් රංගකාරිකයන් ගිහින් නවතින විෂයේ නා. ඉතුරු දෙකත් මේ තුනම විදිහට අල්ලගත්ත කෙනෙක් තමයි හතරවෙනි පොත ඇතුළේ ඉන්න ඕනේ. එතකොට තමයි මට ශාස්ත්‍රය ගැනත් කර්මාන්තය ගැනත් කතා කරන්න හම්බෙන්නේ. අන්නේ කියන සාධකයේ ඇසුරෙන් මම හොයාගෙන යද්දි මට මගේ නිදර්ශනය, සනිදර්ශනය වර්ණය වෙනවා. ඒ ආචාර්ය රවීන්ද්‍ර රන්දෙනිය. ආචාර්ය රවීන්ද්‍ර රන්දෙනියන්ව ඇයි පර්යේෂණාත්මක කෘතියකට විෂය මූලය කරගන්නේ කියන එක හොයද්දි ආකරයක් වගේ තව දේ හම්බ වෙනවා. එතුමන් තමයි අපේ රටේ අපේ සිනමාව ඇතුලේ ඉන්න ජෝ අබේ වික්‍රම, ගාමිණී ෆොන්සේකා, ටෝනි රණසිංහ, විජය කුමාරතුංග කියන මේ සුපිරි තාරකාග්‍ර නළු චතුර්ථියෙන් පස්සේ පස්වෙනියට ඒ තැනට ආපු කෙනා. හැබැයි අර හතර දෙනාම වගේ ගමනක් නෙමෙයි එතුමන් ප්‍රකට කරන්නේ.
එතුමන් ශේෂ්ත්‍රගත වෙද්දිත් රඟපෑම වගේම රඟපෑමට සම්බන්ධ තවත් අවශේෂ අනුශාංගික විෂය පදාසයක්ම සම්බන්ධ යම් අධ්‍යාපනික වටිනාකමක් එක්කේනවා. අනිත් එක සිනමාව ඇතුලේ භාවිතාව ගැන සලකද්දී බොහෝම සාහසික අදම ප්‍රතිවීර චරිත රාශියක් කරලා ඒත් මිනිසුන්ගේ ආදරේ හෙලවෙන්නවත් නැතුව තියාගෙන ඉන්නවා. ඒක අර සරල වචනකින් කිව්වොත් මැජික් එක. හැබැයි මේ මැජික් එක අධ්‍යාපනිකයි. ඒක තමයි අපි හදාරන්න ඕනේ කියන එක තමයි මගේ සනිදර්ශනය තුළ තිබ්බේ. ඒ හින්දා මම එතුමන්ගේ ප්‍රධාන චිත්‍රපට 100ක් මම විස්තර කරන න්‍යාය සිද්ධාන්ත පක්ෂයේ සාධක 11ක් සමග ආකෘතිගත කරලා මම කෘතිය ලියන්න පටන් ගත්තා. මගේ අවාසනාවකට වෙන්නේ නැති ජැක්සන් සර්ට එතනින් පස්සේ මට ඒකට උදව් කරන්න හම්බුනේ නැහැ. මට සර්ගේ උදව් ගන්න ලැබුණේ නැහැ. නමුත් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ හිටපු උපකුලපතිතුමන් සම්මානිත මහාචාර්ය චන්දිම විජය බණ්ඩාර අතුරුතුමා මට උදව් කරා මේ පර්යේෂණාත්මක සැකැස්ම හදාගන්න. ඒ කියන්නේ ශාස්ත්‍රීය ලිවීමක් කියන්නේ සාමාන්‍යයෙන් සිනමා ලේඛනය ඇතුළේ අපි පවත්වා ගන්න වාක්‍ය රීතිය නෙමෙයි. අනේ කියන කොටස පූර්ණේ කරගන්න චන්දිම සර් මට උදව් කරා. සහ රවීන්ද්‍රරන්දිනියන් ළඟට මේ පොත අරන් යනකල් මේ ආකෘතිය ඇතුලේ මම පොහොසත් වෙන්න ඕන. නැත්තම් එතුමන් මට එතකොට අවුරුදු 21ක්. අවුරුදු 21ක තරුණයෙක් අරන් එන මේ පර්යේෂණය මට විෂය වෙන්න කියලා කියන ඉල්ලීම එතුමන් පිළිගනීද නැද්ද කියන චකිතය මගේ ළඟ තියෙනවනේ. ඒ චකිතය නේ මම සූදානම් වෙන්න ඕන. අන්නේ කියන සූදානම් වීමට මට ගොඩාක් උදව් කරපු කෙනෙක් තමයි අපේ නිලි රජන මාළනී සෙනෙලතා ෆොන්සේකා. එතුමේ බොහෝම උදව් කරා මේ පර්යේෂණය ඇතුලේ මම ගවේෂණය කරන්න ඕනේ වපසරිය හොයාගන්න සහ කාගෙන්ද මම මේකට උදව් ගන්න ඕනේ. කවුද මේකට ආශ්‍රය කරන්න ඕනේ මානව මූලාශ්‍රය කියන දේවල් වර්ණනය කරගන්න මට ගොඩක් උදව් වුණා. ඉතින් ඔය කියන තුන් දෙනාගේම උදව් අරගෙන රංගේන්ද්‍ර රවීන්ද්‍රගේ කෘතියේ මූලික සැකස්ම අවසන් කරලා තමයි ආචාර්ය රවීන්ද්‍රරන්දිනගේ 78 වෙනි උපන්දින දවසේ මම ගිහිල්ලා ඉල්ලීමක් කරන්නේ මෙන්න මේම ව්‍යාපෘතියක් මම කරගෙන යනවා. මේක පර්යේෂණාත්මක කෘතියක් විතරක් නෙමෙයි. මේක පර්යේෂණාත්මක සංස්කෘතියක පළවෙනි පියවර. සිනමා රූපණ විද්‍යාව සහ ලාංකීය රංගකාරිකය විතර පර්යේෂණ කෘති මාලාවක් මම කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. මේකේ පළවෙනිම අඩිය. ඒ නිසා ඔබතුමන්ට පුළුවන් මට විෂය වෙන්න කියලා. එතුමන් බොහොම සාවධානයෙන් ඒක අහගෙන ඉඳලා අනේ මට දෙන්න පුළුවන් හැම සහයෝගයක්ම හැම ආශිර්වාදයක්ම දුන්නා. මේ කෘතිය කෘතිගතව ජනගත වෙන දවස දක්වාම එතුමන් බොහොම උදව් කරා මේකට. ඒ නිසා මම අද වෙතින්ම ස්තුතිවන්ත වෙනවා ආචාර්ය රවීන්ද්‍රරන්දිනන්ට. එතුමන් තමයි රංගේන්ද්‍ර රවීන්ද්‍ර කියලා මේ පොතට මම නම තියන්නේත් ඒකයි. රංගේන්ද්‍ර කියන වචනයට වඩා යන්න උසක් නෑ දිමිත. ඒ තමයි අපිට රංගපෑම ඇතුළේ දෙන්න පුළුවන් ඉහළම ගෞරව නාමය කෙනෙක්ට මට අනුව. රංගේන්ද්‍ර රවීන්ද්‍ර කියලා මම නම තියන්නේ ඒකයි. එතුමන් ඒ වචනයට මොනතරම් සුදුස්සෙක්ද? ඒ සුදුසුකම ඇතුලේ අපිට හදාරන්න තියෙන දේවල් මොනවාද කියන එක මේ පොත ඇතුලේ මම පරිච්ඡේද 11කින් බොහොම සවිස්තරාත්මකව විස්තර කරනවා. ඒ ඇතුලේ මම බලාපොරොත්තු වෙනවා මේ කෘතිය දැන් තමයි හරිම ගමන පටන් ගන්න. මේ කෘතිය මම ලිව්වට මේක පාඨකයෝ මේක ශාස්ත්‍රීය ප්‍රජාව සහ මේක මේ වෙලාවේ රංගනයේ නියුතු පිරිස අරගෙන කියවනවා. ඒ කියවීමත් එක්ක ඒගොල්ලෝ ඇති කරගන්න සාකච්ඡාව තමයි පරේෂණ ගමනේ ඊළඟ පිම්ම. ඔව් ආකාශ් මේ වගේ මේ වගේ පොතක් ලියන එක ලේසි නෑ. මේකේ අතීතය හොයාගෙන යන්න ඕනේ. ඒකේ සමහර කරුණු අපිට හොයාගන්න නෑ මූලාශ්‍රයම. හැබැයි අපිව හරියටම ලියන්න ඕනේ. මොකද ඊට පස්සේ කෙනෙක් අපිට චෝදනා කරන්න පුළුවන් ඉතිහාසය වැරදි විදිහට ලියුවා, ඉතිහාසය වැරදි විදිහට ස්ථානගත කරලා තියෙනවා වගේ යම් චෝදනා එන්න පුළුවන්. මේක ලොකු රිස්ක් එකක්. කොහොමද මේ කරුණු හොයාගෙන ගියේ? ඒ ගවේෂණය කොහොමද කරේ? ඔව් ඒක තමයි අර මේ පර්යේෂණය ඇතුලේ ගවේෂකයා ඉන්නවනේ. පර්යේෂණයක් ඇතුලේ ගවේෂකයෙක්ට ඉන්න පුළුවන් හරිම ප්‍රාමාණික ඉඩක් තියෙනවා. ඒ ප්‍රාමාණික ඉඩ ඇතුලේ පළවෙනි කාරණාව තමයි අපි ගවේෂණය කරන මාතෘකා ටික හොයාගන්න එක. මෙතනදී මම ගවේෂණය කරන ප්‍රධානම સિદ્ધාන්තය තමයි භාව උත්තේජනය කියන දේ. ඒ කියන්නේ මම ආට කලින් කිව්වා වගේ දිනිත මේ භාව අනුගතය, භාව වින්දනය සහ භාව අනුකරණය කියන පාරවල් තුන කෙනාට හම්බෙනවනේ විෂය. සිනමා රූපණ විද්‍යාව කියන විෂය. භාව උත්තේජනය කියන්නේ මේ තවත් පාරක් නෙමෙයි. අර පාරවල් තුනේම ගමන් කරන අයට සැප පහසුවට යන්න පුළුවන් වාහනයක්. ඒකෙන් අර ගමන ලේසි කරනවා. ගමන වඩාත් ඵලදායී කරනවා. ඒ භාව උත්තේජනය කියන රූපණ න්‍යාය ආචාර්ය රවීන්ද්‍රරන්දිනියන්ගේ රංගපෑම ඇසුරෙන් සිනමා රූපණයේ ඇසුරෙන් අපිට විස්තර කරගන්න පුළුවන්. ඒක තමයි මේ කෘතිය ඇතුලේ මම ප්‍රධාන වශයෙන් සාකච්ඡා කරන්නේ. ඊළඟට එතුමන්ගේ ශාස්ත්‍ර විනය. ශාස්ත්‍රය ඇතුලේ රවීන්ද්‍රරන්දිනිය කියන්නේ මොන වගේ චරිතයක්ද? අද එතුමන්
අවුරුදු 80ක් සම්පූර්ණ කරපු ජේෂ්ඨ රංගන ශිල්පියෙක්. තවමත් එතුමන්ගේ චිත්‍රපටි තිරගත වෙනවා සහ තිරගත වෙන්නත් තියෙනවා. අදටත් මොන හරි ශාස්ත්‍රීය විශේෂ වැඩක් නම් අපි රවි අයියගෙන් අහමු. රවිගෙන් අහමු. රවීන්ද්‍රන්දිනියන්ගෙන් අහමු කියන වචනේ එනවනේ. ඒ කියන්නේ එතුමන් තමයි මේ ශාස්ත්‍රයේ අර ප්‍රතාපය. ඒ ප්‍රතාපවත් භාවිතාව එතුමන්ගේ ශාස්ත්‍රගත චාරිකාවේ අපිට හමු වෙනවා. ඊළඟට කර්මාන්තය. කර්මාන්තය තුල රවීන්ද්‍රන්දිනිය කියන්නේ මොන වගේ චරිතයක්ද? ඔන්න ඔය කියන සියල්ල එක මිටකට කැටි කරලා පරිශ්‍රණය කරන්න නම් ඒ සීමාව මං ඉස්සෙල්ලා දැනගෙන ඉන්න ඕනේ. ඊළඟට තමයි ඒ සීමාවට ඉතිහාසය ගලප ගන්න ඕනේ. ඉතිහාසයෙන් අපි ගන්නේ දත්ත සහ තොරතුරු. මොකද මම මේ කතා කරන්නේ මම ජීවත් වෙලා නැති කාලයක් ගැන. ආචාර්ය රවීන්ද්‍රනන්දිනියන් සිනමාවට එද්දි මම තියා මගේ අම්මා ඉපදිලත් නැහැ. සිංහල සිනමාවේ ශ්‍රී ලාංකේය සිනමාවේ වයසත් එක්ක ගනිද්දි මට 4න් 1යි වයස. ඒකින්ද එතන අභියෝගයක් තියෙනවා. සහ හරි පරිස්සම් වෙන්න ඕන වගකීමක් තියෙනවා. මේ වෙලාවෙත් මගේ කෘතිය ඇතුලේ 100%ක් හරි කියලා පිළිගන්න එකට වඩා මම කැමතියි මේක ඇතුලේ තියෙන වැරදි මට පෙන්ලා දෙනවා. හැබැයි මේ පරිශ්‍රණයේ අවශ්‍යතාවය සහ මේ පරිශ්‍රණයේ ගමන් මඟ පිළිබඳව මම කැමතියි ගොඩනැගෙන සාකච්ඡාවට. ආචාර්ය රවීන්ද්‍රනන්දිනන් විෂය කරගන්න එකට. මේ කෘතිය ඇතුලේ මම දිනත වැදගත්ම විදිහට හඳුන්වා දෙන්නේ සහ හුවා දක්වන්නේ අපි ආචාර්ය රවීන්ද්‍රනන්දිනන් වගේ අයගෙන් ප්‍රයෝජන ගන්න ඕනේ තව. මොකද මම එදා මේ කෘතිය එලි දැක්වුණ දවසෙත් කිව්වා ඉන්දියාවේ තරුණ නළුවෙක්ට බෑ අමිතාබ් බච්චන් හම්බෙලා එයාලගේ ඊළඟ ප්‍රොජෙක්ට් එකක් ගැන කතා කරන්න. ඒ කැරක්ටර් ඩෙවලොප්මන්ට් එකක් වැලියු ඇඩිෂන් එකක් කරගන්න බෑ අමිතාබ් බච්චන් එක්ක. හැබැයි අපේ රංගන ශිල්පීන්ට ඒ දේ කරගන්න පුළුවන්. ආචාර්ය රවීන්ද්‍රනන්දිනන් ඉතා නිහතමානීව නිර්ලෝභීව තමන් උකහාගත්ත දේ තමන්ගේ ශේෂ්ත්‍ර භාවිතාවේ අත්දැකීම අනාගත පරම්පරාවත් එක්ක බෙදා ගන්න හරි කැමති කෙනෙක්. ඒතර ඇයි අපි අවස්ථාව ගන්න නැත්තේ? දැන් ආචාර්ය රවීන්ද්‍රනන්දිනන් ගැන විතරක් නෙමෙයි එතනදී මට හිතෙන නිසා දුක හිතෙන කාරණාව එවැනි විශ්වවිද්‍යාල කීයක් අපි දැන් මග හැරගෙන තියෙනවද? කීයක දොරවල් අපිට වැහිලා තියෙනවද? එතකොට මොකක් හෝ වාසනාවක් හරි භාග්යක් හරි හින්දා ඒ බහුතරයක පහස ලබන්න මට හම්බෙලා තියෙනවා. එතකොට මට යුතුයකමක් තියෙනවා. ෘතිගතව හරි සාකච්ඡා මාර්ගයෙන් හරි මොනාම හරි විදිහකින් මම ඒ ලබාගත දේ මගේ සමකාලීනයන් එක්ක බෙදා ගන්න. ඒක තමයි මේ පරම්පරාවකට ඉතුරු කරලා යන්නේ. අනිවාර්යයෙන්. ඔව් ආකාශ ඒ වගේම දැන් ඔයා කිව්වා මේ දැන් බොහෝ පිරිසක් ඇසුරු කරලා තියෙනවා කියලා මේ වගේ දැවැන්ත චරිත. ඒත් එක්කම ඔයා කිව්වා මේ ඔයා ජැක්සන් ඇන්තනි මහත්මයාගේ සෙවණේ හැදුනා ඒ ගුරුහරුකම් ලබා ගත්තා කියලා. ඔයා ඒ වගේ මේ ශාස්ත්‍රයේ ගොඩක් අය අඳුරනවා. හැබැයි ආකාශ ඔයාගේ පවුලේ කවුරුත් මේ කලාවට සම්බන්ධ වෙන්නෙත් නැහැ. ඔයා කොහොමද මේ ඉන්ඩස්ට්‍රි එකට එන්නේ සහ මුලින්ම කොහොමද ආවේ? මෙහෙමයි. ගොඩක් පුංචි කාලේම මගේ කැමැත්ත තිබුණ ඉතිහාසය සම්බන්ධව. ඉතිහාසය පුරාවිද්‍යාව සම්බන්ධව. ඊට පස්සේ ඒ එක්කම සිනමාව ගැන ලොකු කැමැත්තක් මට තිබුණා. කළු සුදු චිත්‍රපටි හැම බලන්න මම පුංචි කාලේ ඉඳලා හරි කැමතියි. සහ චිත්‍රපට ගීත අහන්න, ඒ පොත්පත් කියවන්න, ඒවට පුංචි කාලේ ඉඳලා කැමැත්තක් තිබ්බා. එතකොට මම කඩවත බැප්ටිස්ට් විද්‍යාලයේ ප්‍රාථමික අධ්‍යාපනය ලැබලා ගැලණිය ගුරුකුල විද්‍යාලයට එද්දී 6 වසරට 6 ශ්‍රේණියට ගුරුකුලය තෝරා ගැනීම ඇතුළෙම මට තිබුණා කලාව සිනමාව ඇතුලේ ඉලක්කයක්. එතකොට ගොඩක් පුංචි. මේ තරම් ඒ ඉලක්කයේ සංවර්ධිත නැති වෙන්න පුළුවන්. නමුත් යම් ඉලක්කයක් තිබුණා. ඒ නිසා මම හැමතිස්සෙම සංවිධානාත්මක සැලසුම් සහගත ගමනක ඉන්නේ. මට හෙට දවස ගැන අද හරසුමක් නැත්තම් මට අදරෑ නිදිය ගන්න බෑ. එහෙම දෙයක් තියෙනවා. ඒ නිසා මම හැමතිස්සෙම උත්සාහ කළා මගේ ජීවිතේ මම ආස කරපු මට වීරයෝ වෙච්ච චරිත හඹාගෙන යන්න. ඒ චරිතත් එක්ක දවසක් හරි මුණ ගැහිලා කතා කරන්න. සිනමාකරණය ගත්තත් සිනමා ලේඛනය ගත්තත් මට ආස කරන හැම පද්ධතියක්ම ශාස්ත්‍රයක්ම ඇතුලේ මට වීරයෝ වෙච්ච මිනිස්සු බහුතරයක් හමු වෙන්න මමම උත්සාහ කළා. දැන් එතන උඩම කෙනා තමයි ජැක්සන් සර්. මොකද මට ගොඩාක් නොතේරෙන පුංචි කාලේ වගේ ඉඳලම මගේ මිත්‍රයන්ට ඔය ස්පයිඩර්මෑන්ලා සුපර්මෑන්ස්ලා වීරයෝ වෙච්ච කාලේ ඉඳලම මට හිටපු වීරයා තමයි ජැක්සන් සර්. ඒක සර් දන්නවා. අවසානම වතාවට මගේ උපන්දිනයකට කෝල් කරලා තමයි මට විශ් කරේ. එතකොට මధుර ජවනිකා නාට්‍යයත් එක්ක බදුල්ලේ දර්ශනයකට සහභාගී වෙලා හිටියේ මගේ උපන්දින දවසේ. එතකොට සර් කතා කරලා මේ සර් නිතර මේ වොයිස් එක වෙනස් කරලා අපි රවට්ටන්න උත්සාහ කරනවා. ඉතින් මේ මගේ උපන්දින දවසේ එහෙම මම අඳුරන්නේ නැති නම්බර් එකකින් කතා කරලා මට මේ සුබපතලා මට ඒ කවුද කියලා
හොයාගන්න බැරිවුණහම සර් මට කිව්වේ මම කතා ගන්න මේ ස්පයිඩර්මෑන් කියලා. ඒ කියන්නේ සර් දන්නවා අර ඔය මම කියපු කතන්දරේ. ඒ නිසා මේ ජැක්සන් සර්ව හඹාගෙන යන එකත් පාසල් කාලේ සිට මම කරපු දෙයක්. මට ඕමනා තිබ්බ ජැක්සන් සර්ත් මමත් දෙදෙනාම ඉන්නේ මේ කඩවත ප්‍රදේශයේ. ඒත් ජැක්සන් සර් විවෘත ආරාධනාවක් සහිතව අපිට යන්න පුළුවන් තැන්වල දේශන පවත්වද්දි මම පාසල් ඉවර වෙලා ඒ යුනිෆෝම් එකෙන්ම යනවා කොළඹ පුස්තකාල ප්‍රලේඛනයට හරි මහජන පුස්තකාලයට හරි කොහේ හරි තැනකට ගිහිල්ලා මම මේ දේශන රස විඳලා ඉවර වෙලා සර්ත් එක්ක කතා කරනවා. ඒ වගේ තමයි ජැක්සන් සර් ගැන මතක ජැක්සන් සර් මං ගැන මුලින්ම මතකයක් තිබුණේ. ඊට පස්සේ සමාජ මාධ්‍ය වලින් දුරකථන අංකය හොයාගෙන ඒ වගේ දේවල් වලින් මම සර්ට තව ටිකක් සමීප වෙනවා. සර්ට මගේ ප්‍රශ්න යොමු කරනවා. ඒ දේවල් එක්ක තමයි ගොඩක් ළඟ සම්බන්ධතාවයක් ඊට පස්සේ සර්ත් එක්ක ඇති කරගන්න හම්බෙන්නේ. සර්ගේ ගුරුහරුකම් ලබා ගන්න හම්බෙන්නේ. සර් තමයි ඇත්තටම මේ සිනමා ලේඛනය ඇතුලේ හිටපු මට සිනමා කරණයට මාරු වෙන්න ගුරුහරුකම් හරියටම දුන්නේ. මේකයි මේ ගමන ඇතුලේ ඔයා යන්න ඕන විදිහක් තියෙනවා. වෘත්තාන්ත චිත්‍රපටියකට එකපාර අත තියෙන එක නෙමෙයි වැඩේ. ඒවා කෙටි චිත්‍රපටි වාර්තා චිත්‍රපටි වල අත්දැකීම ගන්න ඕනේ. ඒ දෙක ඇතුලේ ඔයාට හම්බ වෙනවා ශාස්ත්‍රය. ඒ ශාස්ත්‍රයත් එක්ක විෂය ගැන ඔයාට තියෙන කොහොමද තියෙන දැනීම එකතු කරගෙන ඔයා ඊළඟට අඩිය තියන්නේ වෘත්තාන්ත චිත්‍රපටියක් එක්ක කර්මාන්තයට. එතකොට මේ ගමනට තියෙන පියවර විදි ක්‍රමයක් තියෙනවා කියන එක ජැක්සන් සර්ම මට කියලා දෙන්නේ. ඒ වගේ ජැක්සන් සර් ඇතුළු කරගත් ඒ මහා විදග්ධ පරම්පරාවක් ඇසුරු කරපු අවසානම පරම්පරාව තමයි දිනිත මම ඔයා ඇතුළු අපි කට්ටිය මේ නියෝජනය කරන්නේ. සමහර වෙලට අපෙන් පස්සේ පරම්පරාවල් මේ අයව දකින්න පින්තූරයක් වීඩියෝ එකකින් අන්තර්ජාලයෙන් එච්චරයි. හැබැයි ආචාර්ය ලෙස් ජේම්ස් පීරිස් ගත්තත් ආචාර්ය තිස්ස අබේසේකර, ධර්මසේන පතිරාජ, වසන්ත ඔබේසේකර වගේ ෆිල්ම් ඩිරෙක්ටර්ස්ලා, ලෙජෙන්ඩරි ෆිල්ම් ඩිරෙක්ටර්ස්ලා. එතකොට සුමිත්‍රා පීරිස් මැතිනිය වගේ අය. එතකොට නලු නිලියන් අතරින් ගත්ත ජයලත් මනෝරත්න, ජයලාරෝහණ, සතිස්චන්ද්‍ර ඉදිරිසිංහ මේ වගේ විශිෂ්ට මිනිස්සු ආශ්‍රය කරද්දී අර ලංකාවේ ඇතුලේ අපිට යන්න තියෙන විශ්වවිද්‍යාලයක් හා සමානව ශිෂ්‍යත්වයක් ලැබුණ මට ඒ සුමිනිස්සු ආශ්‍රය කළේ සුචරිත ඇසුරේ ඉඳලා. මොකද අපිට තාමත් විද්‍යාත්මක අධ්‍යාපනය ඇතුලේ සිනමා රූපණ විද්‍යාව වගේ දෙයක් හොයාගෙන යන්න තියෙන ගමන හරි සීමිත තැනක තියෙනවා. ඒක උපාධියකින් සහතිකයකින් කෙලවර කරගන්න ලංකාවේ තාම හරි හැමන් තැනක් නැහැ. හැබැයි අවිධිමත් අධ්‍යාපනය ඇතුලේ අපිට මොනතරම් අවස්ථා තියෙනවද? දැන් මං අහන ප්‍රශ්නයක් බාතා කියනවා. මොකක්ද අවිධිමත් අධ්‍යාපනය සහ විධිමත් අධ්‍යාපනය කියන්නේ? මේ දෙක ඉස්සෙල්ලා පැහැදිලි කරන්නකෝ. මේ විධිමත් අධ්‍යාපනය කියන්නේ අපි පුංචි කාලේ ඉඳලා අපිට හුරු වෙලා තියෙන අපිත් එක්ක බද්ධ වෙලා තියෙන අධ්‍යාපන ක්‍රමවේදය. පාසලකින්, විශ්වවිද්‍යාලකින්, උසස් අධ්‍යාපන ආයතනයකින් ස්ටෙප් බයි ස්ටෙප් අපි යන ගමන. ඒක කෙලවර වෙන්නේ ගොඩක් වෙලාවට සහතිකයකින්, උපාධියකින්, නැත්තම් මොකක් හරි විශේෂණ ගෞරවාර්ථයකින් ඒක කෙලවර වෙනවා. අවිධිමත් අධ්‍යාපනය ඇතුලේ එහෙම සීමාවක් නැහැ. අවිධිමත් අධ්‍යාපනය ඇතුලේ පද්ධතියක් නැහැ. හැබැයි අවිධිමත් අධ්‍යාපනය ඇතුලේ ලොකු පොහොසත්කමක් තියෙනවා. අවිධිමත් අධ්‍යාපනය ඇතුලේ අපිට යන්න පුළුවන් ඉඩකඩ වැඩි. දැන් මට පුළුවන් ජීවතුන් අතර නැති කෙනෙක් මට ඇසුරු කරන්න ලැබුණු කෙනෙක්ගෙන් වුණත් අවිධිමත්ව අධ්‍යාපනය ලබන්න. ඒ තුමන්ව පර්යේෂණය කරලා, ඒ තුමන්ව ගවේෂණය කරලා, එතුමන්ගේ අවශේෂ පාර්ශවයන් සමග සාකච්ඡා කරලා අපි හිතමුකෝ සිනමා ශක්තිති ගාමිණී ෆොන්සේකා සූරීන් කියලා. ගාමිණී ෆොන්සේකා සූරීන් මම දැකලා කරලා ඇසුරු කරලා නැහැ. හැබැයි මට පුළුවන් අවිධිමත්ව එතුමන්ගේ බොහෝ දේවල් ඉගෙන ගන්න. අන්න අවිධිමත් අධ්‍යාපනය ඇතුලේ අපිට එහෙම ඉඩකඩක් තියෙනවා. මම ගොඩක් වෙලාවට කියන්නේ මගේ සමවයස් සමකාලීනට සහ පසු කාලීනයන්ට මේ වෙලාවේ ලංකාවේ තමයි අවිධිමත් අධ්‍යාපනය ඇතුලේ හොඳම ප්‍රයෝජන ගන්න පුළුවන් සම්පත් ටික තියෙන්නේ සිනමා රූපණ විද්‍යාව ඉගෙන ගන්නවා නම්. ඒක නැහැ ලංකාවෙන් එළියේ. ලංකාවෙන් එළියේ ඉන්දියාව ගමුකෝ අපිට ළඟම රටනේ සහ සිනමා සංස්කෘතියෙන් මහා විශාල ප්‍රෞඩත්වයක් පෙන්වන රටක්. මේ වෙලාවේ ඉන්දියාවේ ඉන්න අපේ සමවයස් සමකාලීනයන්ට නැහැ පහසුකමක් අවිධිමත් අධ්‍යාපනය ඇතුලේ දුරක් යන්න. හැබැයි ඒගොල්ලන්ට විධිමත් අධ්‍යාපනය ඇතුලේ හොඳ පද්ධතියක් තියෙනවා. සිස්ටම් එකක් හදලා විශ්වවිද්‍යාල පාඨමාලා දැන් බොහොමයක් වෙලාවට මේ මගේ ඉතා කුඩුපගේ යාළුවෙක් ඉන්නවා, මිත්‍රයෙක් ඉන්නවා. මේ වෙලාවෙත් ඒගොල්ලෝ මේ ඉන්දියාවේ ශාස්ත්‍රයට සම්බන්ධයි. එයාලා කියන දෙයක් තමයි ඉන්දියාවේ චිත්‍රපටයක ප්‍රධාන චරිතයක් වෙනුවෙන් නළුවෙක් හෝ නිලියෙක් වර්ණය කරනවා කියන සාධකයේදී ඒගොල්ලෝ බලනවා ප්‍රධාන වශයෙන් ඌට සිනමාව ගැන තියෙන විධිමත් අධ්‍යාපනයේ දුර. ඒ කියන්නේ අපි සරලව කිව්වොත් උපාධියක් ඩිප්ලෝමාවක් තියෙනවද කියලා. සිනමා අධ්‍යාපනයට සම්බන්ධ විෂයක.
ඇකඩමික් මොනහරි කරලා තියෙනවා. ක්වොලිෆිකේෂන් එකක් බලනවා. ඉතින් අපිට ඒක නැහැනේ. අපිට ඒක නැහැ කියලා ඒ වෙනුවෙන් කල් යවන්න හෝ ඒක නෑ කියලා හැමදාම අඬනවා වෙනුවට අවිධිමත් අධ්‍යාපනය තුල යන්න පුළුවන් ලොකු දුරක් තියෙනවා. ලංකාව ඇතුළේ ඉන්නවා ලංකාවෙන් එළියට ගිහිල්ලා අපි ඇඳගත්තොත් ලෝක සිනමා සිතියම කියලා එකක්. අපි භූගෝලීය වඳින ලෝක සිතියමේ ලංකාව තියෙන තැනට වඩා ලෝක සිනමා සිතියමේ ලංකාව තියෙන රූපේ ලොකුයි. මම හැමතිස්සෙම මේක ගැන කියනවා. එතකොට ලංකාව ඇතුළේ ඒ වගේ වනස්පති චරිත ඉන්නවා. ලංකාවෙන් එළියට සිනමාවත් එක්ක ගිහිල්ලා වැඩ කරපු. එයාලගෙන් අපිට ඉගෙන ගන්න තියෙන දේ සමහරවිට අර විධිමත් අධ්‍යාපන ඇතුළේ ගිහිල්ලා ඉගෙන ගන්න තියෙන දේට වඩා ගොඩක් වැඩි. ඉතින් මේ අවස්ථාව අපි ගමු. පරාසය පුළුල්නේ. අනිවාර්යයෙන්. ජැක්සන් ඇන්තනී මහත්මයා ගැන දැන් මේ කතාව ආපහු ඇදිලා ආපු ඉඳන් මං අහන්නේ දැන් ඔහු අප අතර නැහැ. හැබැයි ඔබ ඔහුගේ සෙවණේ හැදිලා ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. මොකක්ද ජැක්සන් ඇන්තනී මහත්මයා ගැන ඔබට මේ මොහොතේ තියෙන සංවේදීම මතකය? සංවේදීම මතකය කියන්නේ මම අදටත් විශ්වාස කරන්නේ නැහැ ජැක්සන් සර් නැහැ කියන එක. ඒ කියන්නේ මිනිස්සෙක්ට එහෙම නොමැරී ජීවත් වෙන්න පුළුවන් එයාගේ දර්ශනයක් හෝ ඉගැන්වීමක් අනාගතයට ඉතුරු කරලා ගියොත්. අපි තාමත් ජීවත් වෙන්නේ ඉගැන්වීම එක්ක. දැන් ඔබට මතක නම් රංගේන්ද්‍ර රවින්ද්‍ර මේ කෘතිය එළි දක්වපු දවසේ බොහෝමයක් දෙනා මට ඇවිල්ලා සුබ පැතුවේ ආශිර්වාද කළේ ප්‍රශංසා කළේ මම එතනදී මේ කෘතිය ගැනත් මේ පර්යේෂණය ගැනත් කරපු කතාව ගැන මතක් කරලා. ජැක්සන් සර්ගේ ගැන්වීම තමයි එතන තියෙන්නේ. මොකද ජැක්සන් සර් නිරන්තරයෙන් මට කියපු දේ මම දන්නවා සර්ගේ අනිත් ශිෂ්‍යයන්ට ළඟ සමීපතමයන්ටත් මේක කියලා තියෙනවා අනිවාර්යයෙන්ම. කවදාක්වත් වැඩක් වෙනුවෙන් ප්‍රිපෙයාර් වෙන්න එපා. ඔයා ජීවිතේ වෙනුවෙන් ප්‍රිපෙයාර් වෙන්න. එතකොට ඕනම වැඩකට ඔයා රෙඩි. ඒක තමයි සර් නිරන්තරයෙන් අපිට කිව්වේ. මම ඒක දවස ගානේ හිතනවා. මම හැමතිස්සෙම පොතක් කියවුවත් මොනවා තව නොදන්න විෂයකට සම්බන්ධ වුණා මම නිරන්තරයෙන් උත්සාහ කරනවා ඒක ජීවිතයට බද්ධ කරගන්න. එතකොට කවදා හරි දවසක මට පුළුවන් වෙනවා මේ වැඩේ සම්බන්ධව මේ විෂය සම්බන්ධව දෙයකට මම එකතු වුණා මම මේ වෙලාවේ ඒකට සූදානම්. අපි හිතමුකෝ දලදා පෙරහැර ගැන මම පොතක් කියවනවා කියලා. කවදා හරි දවසක මට ඒක උමනා වෙයි දලදා පෙරහැර ගැන කතාවක් හරි පවත්වන්න උමනා වුණා. ඒක තමයි මේ වෙලාවේ වෙන්න ඕනේ. දැන් මම මේ දවස්වලත් වෝහාරික මනෝවිද්‍යාව පිළිබඳව ඉගෙන ගන්නවා. වෝහාරික මනෝවිද්‍යාව මට තිරපිටපතක් ඇතුලේ උමනා වෙයි. දැන් අපි ඉන්නේ තිරපිටපතක් ඇතුලේ බොරු ලියන්න පුළුවන් ෆැන්ටසි එකක් විතරක් ගොඩනගන්න පුළුවන් තැනක නෙමෙයි. අපි ඊට වඩා මේ තාත්විකත්වයක් යථාවාදී සිනමාවක් මේ වෙලාව අපේ ප්‍රේක්ෂකාරය බලාපොරොත්තු වෙනවා. ඒ හින්දා අපි හැම වෙලාවෙම විෂයන් ලොකු ප්‍රමාණයක අත්දැකීම ගන්න ඕනේ. ඒක තමයි ජැක්සන් සර් ගැන අදටත් සංවේදී මතකයට හරිම ගෞරවාන්විත මතකයක්ව තියෙන්නේ. අපිට දුන්න ඉගැන්වීම් මේ ටීචින්ග්ස් ඒවා එක්ක සර් හැමදාම හුස්ම ගන්නවා. ආකාශ් දැන් සිනමාව ගැන කතා කර අපි දැන් ඒ පැත්තට හැරමු. දැන් ගිය අවුරුදු 2025 දී ලංකාවේ සිනමාව ඉතා හොඳ පිබිදීමක් ලැබුවා. ඒක ඇත්තටම සුභාරංචියක්. හවුස්ෆුල් වුණා චිත්‍රපට, මිනිස්සු ෆිල්ම් හෝල් වලට ආවා, වාර්තා තිබ්බා. ඒ වගේ ගොඩක් දේවල් වුණා. අනිත් එක විවිධ අපි කියමු විවිධ කැටගරිස් වල ෆිල්ම්ස් ආවා. එක එක ශානර වල ෆිල්ම්ස් ආවා. දැන් ඒ සමහර ෆිල්ම්ස් ගැන යම් යම් විවේචනක් තියෙනවා. එහෙම තමයි එක මතවාද තියෙනවා. මොකක්ද ඇත්තටම ඔයාගේ මේ අදහස මේ වර්තමාන සිනමා පිබිදීම ගැන? මම මේ වෙලාවේ සිනමාව තියෙන තැන ගැන හරිම සතුටින් ඉන්නේ. මොකද දැන් අපි හැමදාම සිනමාවේ ස්වර්ණමය යුගය කියලා දෙයක් ගැන කතා කරද්දි 60 70 80 දිහා ආපස්සට හැරිලා බැලුවේ. හැබැයි අපි ඉන්නේ එවැනිම ස්වර්ණමය කලාපයක් පේනමානේ. දැන් ওই ස්වර්ණමය යුගයෙන් පස්සේ අපිට අධ්‍යයනය කරනවා නම් ආපු හොඳම අවුරුද්ද තමයි 2025. 2025 තුළ ඒ තරම් සිනමා විවිධත්වයක් තිබුණා. මේ වෙලාවේ සිනමාව ඇතුලේ ඉන්න හැම වර්ගයකම නිර්මාණකරුවෝ, හැම වර්ගයකම රංගකාරිකයන්, හැම වර්ගයකම පිටපත්. ඔය අතරින් පතර තියෙන්න පුළුවන් තාමත් පරණ වට්ටෝරුවේ නිර්මාණ. ඒක අපිට බැහැර කරන්න බෑ. සහ ඒවා මේ වෙලාවේ හැදිලා මේ වෙලාවේ එළියට එන නිර්මාණත් නෙමෙයි. අවුරුදු ගණනාවක් තිස්සේ එක්තරා පොලිමක තිබිලා කොටසින් කොටස දැන් ඔන්න එළියට අවිල්ලා ඉවර වෙලා යන චිත්‍රපටි. හැබැයි මේ වෙලාවේ අපි ප්‍රේක්ෂකයා හරියට හදාගත්තා. ප්‍රේක්ෂකයා මේ වෙලාවේ අත නොහැර අපිත් එක්ක ඉන්නවා. ප්‍රේක්ෂකයාට සමහරවිට අපිට වැඩි හොඳ බුද්ධියක් තියෙනවා. අවශ්‍ය චිත්‍රපටිය හොඳයිද හොඳ චිත්‍රපටියක් තෝරගන්නේ කොහොමද කියන එක නරඹලා ඒක වැළඳ ගන්න. අපි ප්‍රතික්ෂේප කරන්න ඕන චිත්‍රපටිය මොකක්ද කියන එක කලින් තෝරගන්න. ඒ හින්දා මේ වෙලාවේ මොන විවේචන තිබ්බත් ඔය විවේචන කියන එකත් එක්ක ගොඩක් වෙලාවට ගැටලුව තියෙන්නේ
යුග දෙකක මිනිස්සු පරම්පරා දෙක තුනක අය තමන්ගේ මතවාද අදහස් මේත් එක්ක ගලපනවා. හැබැයි මේ වෙලාවේ අපේ සිනමාව ඇතුලේ හොඳ එක්ස්පෙරිමන්ට්, හොඳ පර්යේෂණ තියෙනවා. හොඳ විවිධත්වයක් තියෙනවා. හොඳ නවතාවයක් තියෙනවා. සහ අපි උත්සාහ කරන්නේ ලංකාවෙන් එළියට චිත්‍රපටිය අරන් යනවා කියන කාරණාවට වඩා මේ වෙලාවේ රට ඇතුලේ ප්‍රේක්ෂාගාරයක් හදාගන්න. අපි ගොඩක් වෙලාවට තාම ඉන්නේ ලක්ෂ 10ක ඔඩියන්ස් එකක්. අපි ගොඩක් වෙලාවට මීට කලින් කරන්න උත්සාහ අරගත්තා කියලා මට පේන්නේ ලංකාව ඇතුලෙන් එළියට චිත්‍රපටි අරන් යන්න. හැබැයි ලංකාවේ සිනමාව ජාත්‍යන්තරයට ගෙනියනවා කියලා කියන්නේ මට අනුව ලැබෙන සම්මාන ගණනේ ප්‍රමාණය වැඩි වෙන එක නෙමෙයි. ලංකාවේ නොවන විදේශිකයෝ අපේ චිත්‍රපටියක නම කිව්වහම, අපේ සිනමාකරුවෙක්ගේ නම කිව්වහම, අපේ රංගකාරියෙක්ගේ නම කිව්වහම ඒගොල්ලන්ට ඇති වෙන දැනීම. ඒක තමයි ලංකාවේ සිනමාව ජාත්‍යන්තරයට යනවා කියන්නේ. ලෝක සිනමා විෂය නිර්දේශයේ අපේ නම් නැතුව නෙමෙයි. මම කිව්වේ අර ලෝක සිනමා සිතියම ඇතුලේ අපි තිතක් නෙමෙයි, ඊට වඩා ලොකු රටක්. ඒ නිසා මේ වෙලාව අපේ තරුණ අධ්‍යක්ෂකවරු විශේෂයෙන් මගේ පරම්පරාව සහ මට පෙර පරම්පරාවේ ලොකු අයියලා උත්සාහ කරනවා ලංකාවේ ප්‍රේක්ෂාගාරය ඉස්සලා දිනා ගන්න. ලංකාවෙන් එළියට රටවල් ගණනාවක දැන් අපේ චිත්‍රපටි පෙන්වනවා. ඒ බහුතරයක් බලන්නේ ලංකාවේ පිරිස වෙන්න පුළුවන්. හැබැයි අතරින් පතර සුළු ප්‍රමාණයක් හරි විදේශිකයෝ අපේ චිත්‍රපටි බලනවා. ඒගොල්ලන්ට දැන් තේරෙනවා ලංකාවේ ඇතුලේ චිත්‍රපටියක මේ වගේ බරක් තියෙනවා. ලංකාවේ චිත්‍රපටියක් අතිශය සරල සම්පත් ප්‍රමාණයක් පාවිච්චි කරලා මහා ලොකු පිරිවැයක් නෑ. ලංකාව ඇතුලේ වැඩිම පිරිවැයක් වියදම් කරපු චිත්‍රපටියක් ගත්තත් ඒක පිටරටක් එක්ක සංසන්දනය කරන්න බෑ අපිට. ඉන්දියාවේ චිත්‍රපටියක සමහරලාට ගීතයක් රූගත කරන්න ඊට වඩා මුදලක් ඒගොල්ලෝ වැය කරනවා වෙන්න පුළුවන්. හැබැයි අපි ඉන්නේ අපේ රටට ගැලපෙන පරිමාණයක. අපි අපේ ප්‍රේක්ෂාගාරයේ පරිමාණයට චිත්‍රපටි කරන්න ඕනේ. මේ වෙලාවේ ඉන්න අධ්‍යක්ෂකවරු මේ වෙලාවේ සිනමාවත් එක්ක ඉන්න බහුතරයක්. සුළුතරයක් වෙනම ඉන්නවා. බහුතරයක් සිනමාව ගැන හරි සවිඥානිකව ඉන්නවා. අපි බලන්න ඕනේ මොන ෆිල්ම් එකද නැත්තේ මොකද්ද කියන එක තෝර බේර ගන්නවා. අපි හදන්න ඕනේ මොන ෆිල්ම් එකද නැත්තේ මොකද්ද කියන එක ගැනත් හිතනවා. ඒ කියන්නේ මේ වෙලාවේ අපි ඉල්ලුමටනේ සැපේම දෙන්න ඕනේ. මේ වෙලාවේ අපේ කට්ටිය ඉල්ලන්නේ මොකක්ද? දැන් විශේෂයෙන් ඕකට කොරෝනා මැදිහත් වීමක් තියෙනවා. කොරෝනා කාලවකවානුවේ අපි වෙනදට වඩා Netflix වගේ දේවල් එක්ක තදින් බැඳුනා. වෙනදා සිනමාවත් එක්ක නොහිටපු පිරිසක් ලෝක සිනමාවත් එක්ක බැඳුනා. කොහොමත් ලෝක සිනමාව එක්ක ඉන්න පිරිස Netflix පාවිච්චි කළා. හැබැයි එහෙම හිටපු නැති පිරිසක් Netflix එකත් එක්ක බැඳුනා. දැන් ලෝක සිනමාව ගැන පොදුවේ මේ සමස්ත ප්‍රේක්ෂකයන්ට හොඳ අදහසක් තියෙනවා. දැන් අපි කොච්චර එපා කිව්වත් ඒගොල්ලෝ මේක සංසන්දනය කරනවා. ඒ සංසන්දනය ඇතුලේ අපිට ගොඩ එන්න නම් අපේ අධ්‍යක්ෂකවරු යාවත් කාලින වෙන්න ඕනේ. ඒ යාවත් කාලින තාක්ෂණය පැත්තෙනුත් ඉස්සරහට යන්න ඕනේ. මොකද දැන් ප්‍රේක්ෂකයා හරිම බුද්ධිමත්. ඔවුන් බලනවා මේකේ කැමරා ක්වොලිටි එක කොහොමද, ප්‍රොඩක්ෂන් එක කොහොමද, මේකේ මියුසික් කොහොමද, එහෙම ඩීටේල් බලනවා ඒගොල්ලෝ. ඉතින් අපි මේ පැත්තෙන් ඉස්සරහට යන්න ඕන. විවිධ විවේචන තිබ්බත් මේ මොහොතේ සිනමා කර්මාන්තයේ නැගී සිටීම හැම පැත්තකින්ම හොඳයි. ඒක ලංකාවේ ආර්ථිකයටත් හොඳයි. මොකද පාරේ කඩල විකුණන මිනිස්සයාට පවා එකෙන් ආදායමක් ලැබෙනවා. මොකද ෆිල්ම් හෝල් එක ළඟ ඉන්නකොට කඩල කොටක් හරි අරගෙන ෆිල්ම් එක ඉවරලා කකා යන්න පුළුවන්. එහෙමනේ දැන් දිනත වෙනස් වුණානේ සිනමාවේ උපසංස්කෘතියක් අපි හදාගත්තා. හරිද? රෑ 11:45ට දර්ශන වාර දැන් තියෙනවා. හැබැයි ඒක පොඩ්ඩක් තියෙන මේ කොළඹ ආශ්‍රිතව විතරයි තාම තියෙන්නේ. නෑ ඒකත් උපසංස්කෘතිය කොටසක් කරගන්න පුළුවන්. කොළඹ සහ නුවර ආශ්‍රිතව සිනමාවේ වෙනම වර්ගයක් එදි වුණා. ඒ කියන්නේ මේ ඒක එක්ස්පෙන්සිව්. ඒක සමහරවිට මිල අධිකයි. චිත්‍රපටියක් බලන්න ඇවිල්ලා චිත්‍රපටිය බලලා කෑම බීම කාලා හරිම සාදවත්ව සමරන සැමරුමක් විදිහට සිනමාව මිනිසුන්ගේ ජීවිතයට එකතු කරගත්තා. ඒක ඇත්තටම හොඳ දෙයක්. ඉතා හොඳ දෙයක්. එතන වැඩිපුර ඉන්නේ ඊළඟ පරම්පරාව. තරුණ පරම්පරාව. අපේ ජෙනරේෂන් එක. ඒක තව සුබවාදී. දැන් ආකාශ ඒ වගේම දැන් කිව්වා පරම්පරා අතර කතාවකුත් හැදිලාව. දැන් මං අහන්නේ මේ පරම්පරා අතර මේ ජෙනරේෂන් ගැප් එක. මේක විවිධ තැන්වල හැලහැප්පීම් සිද්ධ වෙනවා, මතවාද ඉදිරිපත් වෙනවා. නමුත් ප්‍රශ්නයක් නැතුව ගලාගෙන යනවා. කොහොමත් එහෙම තමයි මිනිස්සු විවිධාකාරයි. ඔවුන්ගේ මතවාද වෙනස්. අපි දෙන්න දැන් ගත්තත් අපි දෙන්න ඉන්නේ මත දෙකක වෙන්න පුළුවන්. ඒකට පරම්පරා දෙකක් ඇතුළේ කොහොමද මේ මතවාදී ගැටුම තියෙනවා. කොහොමද මේ මතවාදී ගැටුම ඔබට දැනෙන්නේ මේ යුග අතර වෙනස එක්ක? මට ඒක ගොඩක් තදින් දැනෙනවා. හේතුව දිනිත මම ඔය දෙපැත්තම ආශ්‍රය කරනවා. ඒ කියන්නේ මම ගොඩක් වෙලාවට අපේ විෂය ගමුක, අපි සිනමාව ඇතුලේ ගමුක, සිනමාවේ ජ්‍යෙෂ්ඨම පරම්පරාවත් මම ආශ්‍රය කරනවා ඉතා ළඟින්. මගේ පරම්පරාව, මගේ යුගයේ මගේ සමවයස් සහ මට පෙර සහ පසු දෙපාර්ශවයමත් මං ඉතා ළඟින් ආශ්‍රය කරනවා. එතකොට ඔය කියන දෙක මැදනේ මම ඉන්නේ. මේ දෙගොල්ලෝ අතර තියෙන මතවාදයටත් වඩා
ඒ දෙගොල්ලෝ අතර තියෙන අනවබෝධී සමහර තැන් මට හසු වෙලා තියෙනවා. ඒ කියන්නේ අපි හිතමුකෝ මගේ වයසේ කෙනෙක් සමහරලාට ප්‍රවීණ ශිල්පියෙක් ළඟට ගිහින් කතා කරන්නේ නැහැ. ඌ ඇය අපිට උදව් කරන්නේ නැති වෙයි කියන අදහසක් තියෙන හින්දා. හැබැයි එහෙම නැහැ. ප්‍රවීණයෝ මං කියන්නේ අපි හැමෝටම ප්‍රවීණයි කියන්නෙත් නෑනේ දිනද. මගේ උත්සාහය ඇතුලේ මං හැමතිස්සෙම වචනයකට දෙන්න පුළුවන් හරි අර්ථය දෙන්න උත්සාහ කරන කෙනෙක්. මම ප්‍රවීණයි කියන්නේ වයසට යන කෙනාට. වයස්ගත වීමට නෙමෙයි ප්‍රවීණත්වය කියන්නේ. නිසා හරි ප්‍රවීණයෝ හොයාගෙන යද්දි ගොඩක් එහෙමයි ඉන්නෝ ලංකාවේ අපේ ජෙනරේෂන් එකට අපේ තාරුණ්‍යයට උදව් කරන්න කැමැත්තෙන් ඉන්නවා. දැන් ඒකම අපි හිතුවොත් වැඩිහිටි පරම්පරාව පැත්තේ එයාලා හිතනවා මේ තරුණ පරම්පරාව අපිත් එක්ක ගැටෙන්නේ නැත්තේ අපිත් එක්ක මූව් වෙන්නේ නැත්තේ එයාලගේ මානය නැත්තම් ඒගොල්ලන්ගේ තියෙන මේ නොහැදියාව කියලා. හැබැයි එහෙම දෙයක් නෙමෙයි. එතන තියෙන්නේ එක්ක බයක් එක්ක ඒගොල්ලොන් ඒකට සූදානම් නැතිකම. එතකොට මෙතන තියෙන්නේ මේ දෙගොල්ල තේරුම් නොගැනීමක්. අනිවාර්යෙන් මේ මැදට පාලමක් ඕනේ. ඒ පාලම සම්බන්ධව මං හරියට හිතනවා. ඒ කියන්නේ දිනෙත එතන තියෙනවා මේ දෙපාර්ශව එකතු වුණොත් අද ඉන්නවට වඩා ලොකු සංවර්ධනයක් අපිට පැති ගොඩකින් බලා ගන්න පුළුවන්. හේතුව අපේ දැන් ඉන්න ශිල්පීන් බහුතරයක් ඊටාම දක්ෂයි. ඒ කියන්නේ අපි අවම පහසුකම් යටතේ මේ කරන්නේ සියල්ල. අවම පහසුකම් යටතේ උනත් උපරිමයක් දෙන තරම් අපේ ශිල්පීන් දක්ෂයි. හැබැයි එයාලා ඒ දක්ෂතාවය ගොඩනගාගෙන තියෙන සහජයෙන් විතරක් නෑ. ඒගොල්ලන්ට අර දැනුවත් කිරීම ටිකත් ආවොත් අර පැරණි ශිල්පීන්ගේ අත්දැකීම් ටිකත් ඒකට මුසු වුණොත් අධ්‍යාපනික වටිනාකමකුත් ඒගොල්ලෝ හදාගත්තොත් ඒගොල්ලෝ මෙතනින් එහාට යන ගමන සමහරට අපිට හිතා ගන්න බැරි වෙයි. අපි මේ වෙලාවේ අපේ රටේ ඉන්න ශිල්පියෙක්ට ශිල්පිනියකට තියෙන වපසරිය ඇතුලේ අපි දන්නවා ඒගොල්ලන්ගේ දක්ෂතාවයේ පරිමාණය. හැබැයි අර කියන සාධක ටිකත් මෙයාලට එකතු වුණොත් සමහරට එයාලව අපිට අහිමි වෙයි. ඒගොල්ලෝ ලෝක සිනමාවට යයි. එහෙම ලෝක සිනමාවට යයි කියලා හිතන සුබවාදී මුහුණු ඕන තරම් අපේ සිනමාවේ දැන් තියෙනවා. ප්‍රශ්නය ඒගොල්ලෝ නොදැනුවත්. ඒගොල්ලෝ සහජයෙන්ම විශ්වාස කරමින් ඉන්නවා. මම එක කියන්නේ හැමතිස්සෙම මම අර පොදු තැනට එනවා. මේක ඇතුලේ විෂයක්, ශේෂ්ත්‍රයක් සහ කර්මාන්තයක් තියෙනවා. මේ තුනෙන් එකයි දෙකයි උපරිම අත ගන්න අපි. අතපත ගාලා යන්නේ ස්පර්ශ කරන්න උත්සාහ කරන්නේ එකයි දෙකයි. මේ තුනම අල්ලගත්ත කෙනෙක්ට තමයි රංගේන්ද්‍රය දක්වා යන්න පුළුවන්. රංගේන්ද්‍රය කියන්නේ එතනට. මම කිව්වේ රවීන්ද්‍ර රන්දනියන්ගෙන් පස්සේ මේ අත කාලේ හේමාරණ සිංහ දක්වා ගත්තොත් ඔය අතරතුර ඕනෑ තරම් තවත් නළුවන් ඉන්නවා. තරුත් ඉන්නවා. හැබැයි සුපිරි තාරකාග්‍රයක් වෙනුවෙන් යන්න පුළුවන් වුණ කෙනෙක් සම්බන්ධ අපිට ප්‍රශ්නයක් තියෙනවා. දැන් හේමාල් රණසිංහට වුණත් මේ තරම් පාත්‍ර විවිධත්වයක් පෙන්වන්න පුළුවන් ශේෂ්ත්‍ර භාවිතාවක් මේ වෙලාවේ තියෙනවා. මේ තරම් රවීන්ද්‍ර රන්දනයට හම්බුණා වගේ හොඳ පිටපත් ලැබෙනවා. දැන් ඔතන දින්දේ තව පුංචි කතාවක් මම කියන්නම් මේකටම ඇඳලා. අකිරා කුරසෝවා කියන විශිෂ්ටතම සිනමාවේදියා. අපි ආසියානු සිනමාව පිළිබඳව කතා කරද්දී එතුමන් ගැන සාකච්ඡා නොකර බෑ. එතුමන් කියනවා විශිෂ්ට අධ්‍යක්ෂකවරයෙක්ට හොඳ පිටපතකින් පුළුවන් හොඳ චිත්‍රපටියක් හදන්න. ඒ පිටපතෙන්ම මධ්‍යම ගණයේ අධ්‍යක්ෂකවරයෙකුට පුළුවන් මධ්‍යම ගණයේ සාමාන්‍යයෙන් හොඳ චිත්‍රපටියක් හදන්න. හැබැයි දුර්වල පිටපතකින් හොඳ අධ්‍යක්ෂකවරයෙක්ටවත් බෑ හොඳ චිත්‍රපටියක් හදන්න. ඔය කියන කාරණාවට, ඔය කියන අභියෝගයට, ඔය කියන තීරණාත්මක ස්ථාවරත්වයට නෙමෙයිද මේ වෙලාවේ ඉන්න තරු මේ වෙලාවේ ඉන්න විශිෂ්ටය මුණ දීලා ඉන්නේ. දැන් මම මේක කිව්වේ හේමාරණ සිංහටත් නැහැ රවීන්ද්‍ර රන්දිනයන්ට තිබුණු තරමේ පාත්‍ර විවිධත්වයක් පෙන්වන්න පුළුවන් තිර පිටපත්. එතන ලොකු ප්‍රශ්නයක් තියෙනවා. එයාලා ඒ අතින් බලද්දි හරි දුකයි මට. අපි උත්සාහ කරන්න ඕනේ මම ඇතුළු කරගත්ත මමත් සිනමා අධ්‍යක්ෂණයට සිනමා තිර පිටපත් රචනයට උත්සාහ කරන්නේ මේක තවදුරටත් හදාරන්නේ. මම ඇතුළු යම් කණ්ඩායමක් මේක එකතු වෙන්න ඕනේ. ඒක ඇතුලේ මම විශ්වාස කරන්නේ අපිට ඉතා හොඳ දක්ෂතා තියෙන පිරිසක් ඉන්නවා. අපි යාලගේ දක්ෂතාවය එළියට ගන්න මොන වගේ කියන තනකින්ද කියන එක ගැන අපිට සැලසුමක් නැහැ. ඒ සැලසුමයි සංවිධානාත්මකකමයි හදාගන්න නම් ඔය කියන පරම්පරා දෙක එකට එකතු වෙන්න ඕනේ. එකට තවත් ප්‍රශ්න බලපන දැන් අපේ ඉන්නවා ඕන තරම් තරුණ සිනමා අධ්‍යක්ෂකවරු හොඳ පිටපත් තියාගෙන ඉන්න ඔවුන්ට ආයෝජකයන් නැහැ. එහෙම මේක ගත්ත ගමන් තව ප්‍රශ්න තියෙනවා. දැන් නමක් තියෙන අධ්‍යක්ෂකවරයෙක්ට එනවා ආයෝජකයෝ. හොඳ අලුත් තිරපටපතකුත් තියෙන හොඳ අලුත් අධ්‍යක්ෂකයෙක්ට සමහරවිට ආයෝජකයෝ වෙන්න. ඉතින් මෙහෙම ප්‍රශ්න රාශියකට අපි මුහුණ දෙමින් ඉන්නවා මේ මොහොතේ. එතරම් එහෙම දිනත කියන්නේ දැන් ඇත්තටම මේ වෙලාවේ නිෂ්පාදකවරු ලංකාවේ අඩුයි. ඉන්නේ ආයෝජකයෝ. ආයෝජකයෙක් චිත්‍රපටයක් වෙනුවෙන් ආයෝජනය කරන එකයි නිෂ්පාදකයෙක් චිත්‍රපටයක අර්ථපතිත්වයේ දරන එකයි දෙකක්. ඔයා කිව්ව කතාව හරියටම හරි. අපේ රටේ ඉන්න ජ්‍යෙෂ්ඨ සිනමාකරුවෙක් හදනවා කියලා හිතන්නකො චිත්‍රපටියක් කෝටි 20ක් විතර වේදම් කරලා.
හැබැයි ඒ චිත්‍රපටිය දින 100ක් දුවන්නෙත් නැහැ. ඒ චිත්‍රපටය ඇතුලේ ගතයුත්තකුත් නැහැ. හැබැයි ඒ චිත්‍රපටය සම්බන්ධව යම් කතා ටිකක් අපි ප්‍රවණතාවයක් විදිහට හදලා ප්‍රචාරණයත් කරනවා. ඒ චිත්‍රපටයට වියදම් කරපු පිරිවැයෙන් මගේ පරම්පරාවේ අධ්‍යක්ෂකවරු 4-5 දෙනෙක්ට චිත්‍රපටි කරගන්න පුළුවන්. ඒ චිත්‍රපටයට ලංකාවෙන් එළියට යන්න සමානට පුළුවන් වෙයි. හැබැයි නිෂ්පාදකයා විශ්වාස කරන්නේ කාගේ නමද? අපි හැම වෙලාවකම ආයෝජකයෙක් ළඟට ගියාම අහන්නේ කලින් කරලා තියෙන වැඩ. හරිද? ඒක මම නියෝජනය කරන පරම්පරාවට තියෙන ප්‍රශ්නයක්. අපි කලින් වැඩක් කරගන්න එතකොට අපේ සල්ලි වලින්ද අපි කරගන්නවා. අපි එහෙමත් කරා කියමුකෝ. ඒත් අපේ නම ඒගොල්ලෝ අඳුරන්නේ නැත්තම් අපිත් අර වයසට යනකම් ඉන්න ඕනේද? එහෙම අනික මේ ඔය ප්‍රශ්නාර්ථය දෙන්නෙත් නැහැ. ඔය ප්‍රශ්නාර්ථය ගණන් ගන්නෙම නැහැ. මගේ පරම්පරාව පුළුවන් උපරිමයෙන් චිත්‍රපටි කරනවා. හැබැයි මම කියන්නේ අපි කියනවා ඔය විදිහට කෝටි 20ක් විතර වියදම් කරලා හදන චිත්‍රපටියක් ගොඩක් වෙලාට ඒවා ඓතිහාසික කතා රැලි වල තමයි රැඳෙන්නේ නැත්තම් කොපි කතා. ඔය දෙකේම රැඳිලා චිත්‍රපටියක් හිතන්නකෝ දවස් 100කුත් යනවා මෙන්න හවුස්ෆුල් ෂෝ ටයිම්ස් මෙච්චරයි කියලා අපි ඇඩ්වර්ටයිස් කරනවා. හැබැයි දිනිත ඔයා හිතන්න හොඳ චිත්‍රපටියක් බලලා ගෙදර යන 50 දෙනෙක් ඉන්නවනම් ඒ 50 දෙනා මේ සුබවාදේ අරන් යනවා තව 100කට 150කට. චිත්‍රපටි බලන්න කියලා. හැබැයි අර වගේ හවුස්ෆුල් වෙන චිත්‍රපටිවල ලක්ෂ ගාණක් බලුවත් මේ සතියට මෙච්චරක් බලුවා කියලා අපි කියනවා. ඒ ලක්ෂම ගෙදර ගිහිල්ලා කියන්නේ අපෝ මේ චිත්‍රපටි ආයි බලන්න එපා. සිංහල චිත්‍රපට නම් බලන්න නැතුව ඉමු කියන එක. එතකොට වැඩි හානියක් සිනමාවට වෙන්නේ කාගේ චිත්‍රපටිවල? ඔය කොච්චරොන් චිත්‍රපටියක් ආවත් සමහරවිට ඒ ප්‍රේක්ෂකයා ඔය ඇත්තටම ඔය අපිට ඉන්න ඔය වර්ගයේ ජ්‍යෙෂ්ඨ චිත්‍රපට අධ්‍යක්ෂකරුන්ගෙන් වෙන එකම එක හොඳක් තියෙනවා. හොඳක් කියන්න එපා නරකම නැතු. ඒ හොඳේ තමයි ඒගොල්ලෝ ශාස්ත්‍රයේ යම් කිසි රැකීමකට දායක වෙනවා. ශාස්ත්‍රයේ ඇතුලේ ඉන්නවනේ තාක්ෂණික ශිල්පීන් සහ කාර්මික ශිල්පීන්. ඒ අයට තමන්ගේ මුදල තමන්ගේ වටිනාකම හරියටම ගන්න පුළුවන් වැඩේ තමයි ව්‍යාපෘතිය තමයි මේ. මොකද ඒ අය අපේ චිත්‍රපටිවලට තරුණයන්ගේ චිත්‍රපටිවලට උදව් කරන්නේ හරි වටිනාකම් බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි. උදව් කිරීමක් විදිහට. එතකොට ඒ අයට මේක වෘත්තියක් විදිහට කරගෙන යන්න රැකෙන්න පද්ධතියක් අවශ්‍යයි. අන්න ඒ කියන තැනදී තමයි ඔය කියන ජ්‍යෙෂ්ඨයන්ගේ චිත්‍රපටි කර්මාන්තයේ මොනවාම හරි සුබ ලකුණක් විදිහට අපිට බාර ගන්න වෙන්නේ. ඒ ඇරෙන්න නම් මම දකින්නේ නැහැ එහෙම සුබ ලකුණක් ඒ චිත්‍රපටිවල. ඒ චිත්‍රපටියක් කරන්න යන පිරිවැයේ සිට ඒ චිත්‍රපටි ප්‍රචාරණය කරන විදිහේ සිට ඒ චිත්‍රපටි වලින් කැඩෙන ප්‍රේක්ෂකාගාරය දක්වාම අපිට තියෙන ලොකු ඍණාත්මක අදහස් ටිකක්. ඒ ඍණාත්මක දේවල් ඒ පසුගාමීත්වය අපි ආයික්මනින් කඩා ගන්න ඕනේ. නිසාම නිෂ්පාදකවරු සහ ආයෝජකයෝ මීට වඩා තාරුණ්‍ය විශ්වාස කරන්න ඕනේ. හැබැයි චිත්‍රපටික කැම්පේන් එකක් බාර දෙන්නේ තරුණ කණ්ඩායමකට. එතනදිත් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. තරුණ කණ්ඩායම් ඒ කොටසේදී විශ්වාසත් කරනවා. හැබැයි අපි ඒක ඇතුලේ තව දේවල් හිතන්න ඕනේ. ඔය කැම්පේන් කියන එක ප්‍රචාරණය සහ ප්‍රවර්ධනය කියන එක ඇතුලේ මම ගොඩාක් සතුටුුණු තැන් තියෙනවා. ගොඩාක් අසතුටුුණු තියෙනවා. දැන් ආසන්න උදාහරණයක් මම කියන්නම්. අරුණ ජයවර්ධනගේ මාරියා චිත්‍රපටිය ගන්නකො. මම ඈත කාලේ වැඩිපුරම දුක් වුණ චිත්‍රපටිය. ඒ චිත්‍රපටියේ කතාවට නෙමෙයි දුක හිතෙන්නේ. චිත්‍රපටියේ රුණ දෙයට. මම අරුණ ජයවර්ධනගේ මාරියා චිත්‍රපටිය බලන්නේ මීට කාලයකට කලින් දෙරණ සිනමා සම්මාන වලට කරපු මේ සිනමා සතියේ සිනමා ඔෆ් ටුමෝරෝ ෆෙස්ටිවල් එකේ. ඒ චිත්‍රපටිය බලලා මම ගෙදර ආවේ පුදුම අර වාව් හැඟීමකින්. ඒ චිත්‍රපටය ඇතුලේ තරම් දේවල් තියෙනවා අපිට සාකච්ඡා කරන්න දිනිත මේ වෙලාවේ අපේ සිනමාවේ ඉන්න රංගන ශිල්පීන් අතින් ගත්තාම ඒක ඇතුලේ හැම ස්තරයක්ම නියෝජනය වෙන උපරිම ශිල්පියාව යොදවලා තියෙනවා. ලංකාවේ ලීඩින්ග් ඇක්ටර්ස්ලා ටික. මේ වෙලාවේ ඉන්න ඉහළම තරුව, ඉහළම චරිතාංගය සහ චරිතාංගයේ ඊළඟ පරම්පරාවේ ඉහළම නිරූපණය සහ නවක රංගන ශිල්පියෙක් ඒ අතරේ මූව් වෙන හැටි. ඔය කියන හැම ස්තරයක්ම මේ චිත්‍රපටය ඇතුලේ හරිම ලස්සන සංවිධානය කරනවා. අනිත් එක මේ චිත්‍රපටය ඇතුලේ තියෙන ප්‍රායෝගික මහන්සිය. අපි ඇවිල්ලා හදපු ලොකු නාවික තටාකයක නෙමෙයිනේ මේක රුගත කරන්නේ. මහා මුහුදේ. අපේ රටේ මේ වෙලාවේ ඉන්න සුපර්ස්ටාර්ගේ සිට මහා මුහුදට බහැලා ඒ වෙනුවෙන් උදව් වෙනවා. මේ මහන්සිය ගන්නවා. එතකොට ඒ මහන්සියට සරිලනවා කියලා මහා ලොකු මේ ජීවිත ආරක්ෂාවක් මේ සුරක්ෂණයක් ඒගොල්ලෝ බලාපොරොත්තු වෙනවා. ස්ටන්ටර්ස්ලා නෙමෙයි කරන්නේ. එතකොට ඔය කියන මහන්සියට වටිනාකම ලැබුණාද? මාරියා චිත්‍රපටිය බැලුවේ හරි අඩු පිරිසක්. ඒ චිත්‍රපටියේ ඇත්තටම රංගපාව පිරිසට සහ ඇත්තටම හැංගීමෙන් වැඩ කරපු පිරිස හරි දුකක ඉන්නවා. ඒ දුක ප්‍රේක්ෂකෙක් විදිහට මටත් තියෙනවා. මම මාරියා චිත්‍රපටිය බලලා ආපු වාව් හැංගීම මාරියා චිත්‍රපටිය ප්‍රදර්ශන වෙන කාලේ නැති කරා ඒ චිත්‍රපටයේ පූර්ව ප්‍රචාරක පටය හදපු කෙනා. මම ආසාවෙන් හිටිය කවදාරි කියන්නේ හේමාල් රණසිංහ අවුරුදු ගණනාවක්
හොඳම නළුවා නිර්දේශය අතර හිටියට හොඳම නළුවා සම්මානයක් ගත්තේ නැහැ මෑතක් වෙනතුරු. සීන් නෙළුම්මල් චිත්‍රපටයේනේ හොඳම නළුවා පළවෙනි වතාවට ගන්න. හැබැයි මම ආසාවෙන් හිටියේ මාරියා චිත්‍රපටයට හොඳම නළුවා පළවෙනි වතාවට ගන්නවා බලන්න. ඒ තරම් ඔහුගේ රංගන විධික්‍රමයේ ඇතුලේ හේමාල් නොවී හිටිය. ඉතා හොඳට මේ චිත්‍රපටය ඇතුලේ. හැබැයි අපි මොකද්ද මේ චිත්‍රපටය දුන්න දැන? අපේ ලංකාවේ කොහොමත් බහුතරයක් හොඳ චිත්‍රපටි, ප්‍රශස්ත චිත්‍රපටි ප්‍රේක්ෂාගාරය ඇතුළට යන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. දැන් චන්නදේශ අප්‍රියක දූෂ්‍ර වගේ චිත්‍රපටියක්. අශෝක හඳගමගේ රාණි චිත්‍රපටේ හැරෙන්න අනිත් චිත්‍රපටි. ඒ වගේ ගොඩක් චිත්‍රපටි නමින් කියන්න පුළුවන්. හැබැයි ඒවා ජනගත වුණු ප්‍රමාණය හරි මදි. හැබැයි අපිට ඒක කරන්න බැරුව නෙමෙයි. ඒ අභියෝගය ඉතා සාර්ථකව ජය ගන්නවා චත්‍රවීරමන් ආයු චිත්‍රපටයේදී. චත්‍රවීරමන් තමන්ගේ චිත්‍රපටයේ අවසාන ප්‍රේක්ෂකයා බලලා ඉවර වෙනකනුත් ඒ චිත්‍රපටිය අතහරින්න නැතුව මේක ව්‍යාපෘතියක් විදිහට සැලකනවා. චත්‍රවීරමන් සෑහෙන මහන්සි වෙන චිත්‍රපටය. තාමත් මහන්සි වෙනවා. තාමත් ලංකාවෙන් එළියේ ඒ උත්සාහය ඔහු ගනිමින් ඉන්නවා. චිත්‍රපටයකට මහන්සි වෙනවා කියන්නේ ඒක මට ජැක්සන් සර් නිතර කියපු දෙයක් තමයි චිත්‍රපටයේ පිටපත ලියන්න සංකල්ප එන මොහොතේ ඉඳලා මේ චිත්‍රපටයේ කවදාරි ප්‍රදර්ශනය වෙලා ඉවරලා අවසානම කෙනා බලන තුරුත් ඒ ව්‍යාපෘතිය ඇතුලේ අපි ඉන්න ඕනේ. ඒක එක අධ්‍යක්ෂකවරයා ඒකේ වැඩි වගකීමක් ගන්න ඕනේ. එතකොට අපි අවුරුද්දට චිත්‍රපටි 6ක් 7ක් කරනවා කියන ටාගට් එකක් තියාගන්න එකවත් අවුරුද්දට පිටපත් 10ක් 15ක් ලියනවා කියන ටාගට් එක තියාගන්න එකවත් ඇතුලේ නෙමෙයි සමහරලාවට අපේ ප්‍රගතිය තියෙන්නේ. අපි අවුරුද්දට කරන්නේ අවුරුදු 5කට කරන්නේ එක චිත්‍රපටයේද ඒක අවුරුදු 100කට මතක හිටින්න කරන එක ඇතුලේ ඒ චිත්‍රපටයට කරන සාධාරණත් ඒ චිත්‍රපටේ විශ්වාස කරලා එන පිරිසට කරන සාධාරණිකුත් තියෙනවා. ඒක ගැන අපි මෙතනදී හිතන්න ඕනේ. ඒ වගේම ආකාශ් දැන් ඔයාගෙන් ශිෂ්‍යෝ පිරිසක් ඉගෙන ගන්නවා. දැන් මොකද්ද මේවා මේක ඇකඩමික් එකක්ද කරන්නේ ක්ලාස් එකක්ද මොකක්ද ඒ කරන්නේ නිසා එහෙම එකක් පවත්වාගෙන යන්න මොනවද ඔයා කරලා තියෙන්නේ සුදුසුකම් ඇහුවොත් මම ඒකට කැමති මේ ප්‍රශ්නෙට. මොකද දිනිත මේ වෙලාවේ සිනමාව රංගපෑම ඉගෙන ගන්න ඇකඩමීස් තියෙනවා ලංකාවේ. ක්ලාසස් තියෙනවා, වර්ක්ෂොප්ස් තියෙනවා. තවත් අනේක විධ නම් වලින් බොහෝමයක් දැන් ප්‍රාදේශීයව සහ ජාතික මට්ටමින් තියෙනවා. ඒවැදී මේ වෙලාවේ ශිෂ්‍යයන්ගේ පැත්තෙන් ගත්තොත් මේවට එන අයගේ පැත්තෙන් ගත්තොත් ඒගොල්ලෝ මේ වෙලාවේ ඉලක්කගත කරන නාභිගත කරගන්න ප්‍රධානම දේ තමයි මේ ක්ලාස් එක ඇතුලෙන් මට ශේෂ්ත්‍රයට එන්න පුළුවන්. ශේෂ්ත්‍රයට පිරිසක් හඳුන්වා දීම තමයි මේ වෙලාවේ ක්ලාසස් වලින් කරන ප්‍රධානම දේ. ඒක ඇතුලේ නිකම්ම පිරිසකුත් නෙමෙයි යම් පදනමක් සහිත පිරිසක් ශේෂ්ත්‍රගත කරනවා. මම එහෙම දෙයක් කරන්නේ නැහැ. මමත් මේ වෙලාවේ ඉගෙන ගන්නවා. නමුත් මම ලෝක සිනමාවේ තියෙන හිස්තැන්, يعني ලෝක සිනමාවේ තියෙන අපේ රටේ තියෙන හිස්තැන් ගැන හිතනවා නිතර. එතකොට මට හමු වෙච්ච දේ තමයි මේ ඇක්ටර් ට්‍රේනර් කියන කෙනා. ඇක්ටිං කොරියෝග්‍රාෆර් කියන කෙනා. දැන් අපි රංග වින්‍යාසය කියලා සිංහලෙන් කිව්වට අපි රංග වින්‍යාසය කියලා ගොඩක් වෙලාවට ඒ භූමිකාග්‍රය දෙන්නේ නර්තන වින්‍යාසය කරන කෙනාටමයි, ඩාන්සින් කොරියෝග්‍රාෆර්ටමයි. හැබැයි ඇක්ටර් ට්‍රේනර් කියන කෙනා ඊට වෙනස්. ඇක්ටර් ට්‍රේනර් කියන කෙනා ඇක්ටිං පිළිබඳව පරතරයට ඉගෙන ගන්නවා සහ සක්‍රීයව අභ්‍යාසගත වෙනවා. ඒත් රංගපාන්නේ නැහැ. එතකොට ඇක්ටර් ට්‍රේනර් කෙනෙක්ගේ ඇතුලේ ඩිරෙක්ටර් කෙනෙක්ට වටින දේවල් තියෙනවා, ස්ක්‍රිප්ට් රයිටර් කෙනෙක්ට වටින දේවල් තියෙනවා, වඩා වටින දේ නළු නිලියන්ට. එතකොට මම මේ වෙලාවේ උත්සාහයක් ගන්නේ පන්තියක් පවත්වන්න, වර්ක්ෂොප් එකක් කරන්න, ඇකඩමි එකක් කරන් යන්න නෙමෙයි. ඒ තැන් වලින් ඇවිල්ලා ශේෂ්ත්‍රගත වුණ අයට, මේ වෙලාවේ ශේෂ්ත්‍රයේ ඉන්න අයට ඔන්න එනවා ප්‍රශ්න. ප්‍රායෝගික ප්‍රශ්න, සිද්ධාන්තගත ප්‍රශ්න. ඒ ප්‍රශ්නත් එක්ක ඒගොල්ලන්ට රිසර්ච් එක මගේ හැරෙනවා. ඒගොල්ලන්ට এডুকেෂන් කියන එක ටයිම් නැති වෙනවා. ඔන්න ඔය කියන දේවල් එක්ක මේ හැල්මේ දුවන පද්ධතිය ඇතුලේ ඒගොල්ලෝ සෑහෙන අසරණ වෙනවා. ඒ කට්ටියත් එක්ක කණ්ඩායම් අධ්‍යයනයක් මම කරගෙන යනවා. මේක පෞද්ගලිකව අපේ සමහර ඉන්න මේ වෙලාවෙ ඉන්න මටවත් වඩා වැඩිහිටි ශිල්පීන් ඉන්නවා මගෙන් මේ උදව්ව ගන්න. ඒකට එයාලත් එක්ක ඉන්ඩිවිජුවල් සෙෂන්ස් වලින් මම මේ වැඩේ කරගෙන යනවා. අපි හිතමුකෝ දිනිත ඔයාට තියෙනවා චිත්‍රපටියක්. ඔයා ඒකේ ප්‍රධාන චරිතේ. ඔයා ඒ චිත්‍රපටයේ වෙනුවෙන් කරගන්න සූදානම ඒ අධ්‍යක්ෂකවරයා සහ පිටපත් රචකයා එක්ක කරගන්න සූදානමට එහා ගිය එකක් ඔයාට කරගන්න ඕනේ ඇක්ටිං සම්බන්ධ විතරක් ફોකස් කරලා. ඔයාට ඒකට කවුරු හරි කෙනෙක් ඉන්න ඕනේ. ඒක කණ්ඩායම් අධ්‍යයනයක් විදිහට මේ වෙලාවේ ලෝකේ පුරා තියෙන දෙයක්. මම කරන්නේ මගේ සමවයස් කණ්ඩායම් සහ මගෙන් පස්සේ කණ්ඩායම, මගෙන් පස්සේ වයස් වල ඉන්න කණ්ඩායම එකතු කරගෙන යම් කණ්ඩායම් අධ්‍යයනයක් ඒ විදිහට ආරම්භ කරලා තියෙනවා. ඒක ඇක්ටර් ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක්. රණු නිලියන් පුහුණු කිරීමේ වැඩසටහනක්. ඒ පුහුණුව සිනමා රංගනයට නාභිගත කරලා ફોකස් කරලායි මම කරගෙන යන්නේ. ඉතින් ඒක ඇතුලේ යම් ශිෂ්‍යවර අස්වැන්නක් හැදේ. නමුත් ගුරුවරයෙක් විදිහට
ඉස්මතු වෙනවට වඩා මම උත්සාහ කරන්නේ මේ වෙලාවේ අපේ රටේ අපේ කර්මාන්තය ඇතුළේ තියෙන ඇක්ටර් ට්‍රේනර් කියන හිස්තැන සම්බන්ධව කටයුතු කරන්න. අපේ චිත්‍රපටිවල වුණත් අතිශය කලාතුරකින් තමයි ඇක්ටිං කොරියෝග්‍රාෆර් කෙනෙක් ඇක්ටර් ට්‍රේනර් කෙනෙක් ඉන්නේ. ඉතින් ඒ නිසා ඒ තැන අපිට අවශ්‍යයි. මොකද අපි චිත්‍රපටයකදී රිසර්ච් කියන දේත් ඔය වගේනේ මගේ හැරෙන්නේ. අපි රිසර්ච් කරනවා, ඩිරෙක්ටර් කෙනෙක් හෝ ස්ක්‍රිප්ට් රයිටර් කෙනෙක් රිසර්ච් කරනවා ඒ කතාවට අදාළ මොන හරි විශේෂ ශාස්ත්‍රයක් තියෙනවා. නලු නිලියන් රිසර්ච් කරනවා ඒ චරිතයට අදාළ විෂය පද්ධතියක් තියෙනවා. ඒ කියන්නේ මට අන්ධ චරිතයක් කරන්න වෙනවා නම් මම අන්ධ පිරිස ගැන වැඩිපුර රිසර්ච් කරයි. හැබැයි මේ හැම තැනකදීම ඇක්ටිං සිනමා රූපණ විද්‍යාව කියන තැන මග හැරෙනවා. මම උත්සාහ කරන්නේ මේ මග හැරීම සමනය කරන්න. මේ මග හැරීම ආයෙත් අල්ලලා දෙන්න. ඒ නිසා එක්තරා විදිහක ශිෂ්‍ය පරම්පරාවක් අස්වැන්නක් මේ වෙද්දි මට ඉන්නවා. ඒ කට්ටියත් එක්ක ඒගොල්ලන්ගේ ප්‍රායෝගික ඒගොල්ලන්ට වරදින තැන්, ඒගොල්ලන්ට ඉන්න ප්‍රශ්න මම ගොඩාක් උවමනාවෙන් ගවේෂණය කරනවා. ඒක ඇතුලේ මටත් හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක් ආයෝජනයක් සිද්ධ වෙනවා. ඔය කියන දේ තමයි දැනට කරගෙන යන්නේ. හොඳයි ආකාශ, දැන් අපේ කාලයත් ගත වෙලා තියෙන. ඉතින් මම වගේ කෙටි ප්‍රශ්න ටිකක් අහනවා. මේ මට කෙටි පිළිතුරු දෙන්න ඕන. මුලින්ම මම ඔයාලට නම් තුනක් කියනවා. ඒ නම් තුන ගැන ඔයාලට කෙටියෙන් අදහසක් කියන්න. සාරංග දිසාසේකර. සාරංග දිසාසේකරව තමයි මං හිතන්නේ මම සෑහෙන්නම කල් ඉඳලා අඳුරන කෙනා. මේ මම ශාස්ත්‍රගත වෙද්දි ගුවන් විදුලි පරිසරයේ ඉඳලම මට මුණ ගැහුණු කෙනෙක්. දැනට මං හිතන්නේ අවුරුදු 10ක විතර ඉඳන් මම සාරංගයව දන්නවා. සාරංගය තමයි මේ වෙලාවේ අපේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්න සමස්ත පද්ධතිය ගත්තොත් දැන් සාරංගයට සිනමාවට වඩා නාට්‍ය ඇතුලේ නේ පරිසරය හැදුනේ. නමුත් දැන් ඔහු මං විශ්වාස කරනවා ඉලක්ක ගත කරගෙන ඉන්නවා කියලා සිනමාව. මේ සමස්ත පද්ධතිය ඇතුලේ සාරංගයට හොඳ විඥානයක් තියෙනවා. ප්‍රතිචාර ඇගයුම් විවේචන සියල්ල බාර ගන්න. මොකද දිනෙත මං හිතන විදිහට දැන් ගොඩක් අය හිතන දෙයක් නේ අපිට විවේචන බාර ගන්න එක හරි අමාරුයි කියලා. හැබැයි විවේචනේ බාර ගන්නට වැඩිය ප්‍රශංසාව බාර ගන්න එක හරි තීරණාත්මකයි. සාරංගයට අන්නේ විඥානය තියෙනවා. ඒ කියන්නේ සාරංගය ඇතුලෙන් මම ඉගෙන ගත්ත දේවල් සහ අදලත් ඉගෙන ගන්න දේවල් තියෙනවා. විතා හොඳ සහෘදේ සහ හොඳ විඥානයක් තියෙන නළුවෙක් විදිහට මම සාරංගයව දකිනවා. ඒ වගේම මේ වෙලාවේ හැමෝම දන්න ගායකයෙක් රවින් තාරුක. රවින් තාරුක මගේ සමවයස් සමකාලීනෙක්. අපි දෙන්නම එක අවුරුද්ද ඉපදිච්ච අය. සහ අපි දෙන්නම තාරු කළා. ඔය කියන දේවල් එක්ක රවීන් මගේ පැරණි මිත්‍රයෙක්. රවීන් ගැන කියන්න තියෙන කෙටිම දේ තමයි ලංකාවේ හෝ මේ රවීන්ගේ මේ වෙලාවේ ඉන්න අතිශය පොහොසත් රසිකාගාරය තාම රවීන් තාරුකෝ දැකලා නැහැ කියලා මම කියන්නේ. ඒ කියන්නේ මේ වෙලාව වෙනදට වැඩිය රවීන් තාරුකෝ දකින්නවනේ මිනිස්සු. ඒ දැක්ම ඇතුලේ තාම හරි රවීන් තාරුක මතුවෙලා නැහැ. රවීන් තාරුක කියන්නේ ඊට වඩා හොඳ චින්තකයෙක්. රවීන්ගේ ඇතුලේ ඉන්නවා හොඳ සිනමැටික් කන්සෙප්ට් ඩිවෙලොප් කරන කෙනෙක්. ඒ කියන්නේ රවීන් තාරුක හරි සිනමාත්මකයි, අනාගත සුබවාදී, අධ්‍යයනශීලී. ਉਹ නිරන්තරයෙන් තමන්ගේ පරිවාස කාලය දැන් මේ ගෙවන්නේ ඔහු අතිශය කාර්යබහුල කාලයක්. නමුත් ඔහුගේ පරිවාස කාලය ඔහු නිදහසේ ගෙවපු කාලය ඇතුලේ ඔහු තමන්ගේ විෂයට ඥාතිවර මේ නාද තුලනය වගේ දේවල්, ශබ්ද පටිගත කිරීම වගේ දේවල්, ඒ වගේ බොහෝමයක් දේ ගැන ඉගෙන ගත්තා. දැන් ගොඩක් ගායක නළුවෝ ගැන කතා කරද්දී රවීන් තාරුකත් රංගපාන්න ආවනේ. හැබැයි රවීන් තාරුක රංගපාන්නේ නිකන් නෙමෙයි. එයා ඒක ගැනත් හොයනවා. එයා ඒක ගැනත් හොඳ තේරීමක් කරනවා. අන්න ඒ වගේ හොඳ අභ්‍යාසයක්, අධ්‍යාපනයක් ඇතුව යන හොඳ අනාගත දැක්මක් තියෙන මට මගේ කාලේ හම්බෙච්ච හොඳම මිත්‍රයෙක් තමයි රවීන් තාරුක. ඒ වගේම නයනතාරා වික්‍රමාරච්චි. නයනතාරා වික්‍රමාරච්චි ඒවත් මම දන්නේ ටික කාලෙකින් ඉඳලා. නයනතාරා අක්කා ගැන ඊට කලින් මම ගොඩක් ලියලා තියෙනවා. ප්‍රශංසාත්මකව ලියපු විවරණක් තියෙනවා, විවේචනාත්මකව හෙලා දකපු තැනුත් තියෙනවා සිනමාව ගැන විෂය ඇතුලේ. මම විෂය ගැන පමණයි කතා කරන්න නිසා ලියන්නේ. මේ වෙද්දි මම නයනතාරා වික්‍රමාරච්චිව දකින්නේ මගේ ජෙනරේෂන් එකේ ඉන්න ඉතාම හොඳ ඇසට් එකක් හැටියට. හේතුව නයනතාරා වික්‍රමාරච්චිගේ අධ්‍යාපනික ප්‍රපංචය තවමත් දිගහැරුණේ නැහැ. දිගහැරුණ නැති වුණාට ඇය ඒ වෙනුවෙන් ගන්න සූදානම හරිම සිනමාත්මකයි. සිනමාව වෙනුවෙන් මේ වෙලාවේ පාවිච්චි කරන්න පුළුවන්, සිනමාව වෙනුවෙන් මේ වෙලාවේ හොඳ උත්තේජනයක්ව තියාගන්න පුළුවන් අපේ ජෙනරේෂන් එකේ, අපේ පරම්පරාවේ ඉන්න හොඳම නිලියකට උදාහරණයක් විදිහට නයනතාරා වික්‍රමාරච්චි හඳුන්වන්න පුළුවන්. නයනතාරා අක්කා නිරන්තරයෙන් අපිත් එක්ක සාකච්ඡාවේ, මේ අධ්‍යාපනික සාකච්ඡාවේ, මේ රිසර්ච් ඇතුලේ හැම දෙයකම ඉන්න කෙනෙක්. ඒ වගේම මේ මට තව එකක් තියෙනවා ප්‍රශ්නයක්. ලංකාවෙන් එපිට ඔයාලට අවස්ථාවක් හම්බුනොත් ඔයාගේ නිර්මාණයකට
කෙනෙක් තෝරගන්න අපි හිතමු ඉන්දියාවේ කෙනෙක් කියලා කාවත් තෝරගන්න. මෙහෙම එතනදී මේ වෙනස් වෙයි. කියන්නේ මං ගැන හිතන් ඉන්න එක වෙනස් වෙයි. නමුත් මං තෝරගන්නේ වරුන් ධවන් වගේ කෙනෙක්. ඒ කියන්නේ දැන් ගොඩක් වෙලාවට මම මගේ යාළුවොත් එක්කත් ඔක් ගැන කතා කරද්දී ඒගොල්ලෝ විශ්වාස කරන කෙනෙක් ඉන්නවනේ මම මෙයා තෝරගනි මෙයාම තෝරගනි කියලා. හැබැයි මගේ කැමැත්ත තියෙන වරුන් ධවන් වගේ කෙනෙක්ට. මොකද සිනමාව ඇතුලේ අපි සිනමාව ඇතුලේ දිනාගත යුතු යමක් ඉලක්කගත කරලා දැක්කොත් මම ඒ අංග සම්පූර්ණව ඒ ලාක්ෂණික ටික සම්පූර්ණ වෙනවා දැක්කේ වරුන් ධවන්ගෙන් ඉන්දියාවේදී. වරුන් ධවන්ගේ ගොඩාක් චිත්‍රපටි ආදායම් අතින් සාර්ථක වෙච්ච නැති ඒවා ඉන්දියාව ඇතුලේ. ඒක හරි. හැබැයි මම වරුන් ධවන් තෝරගෙන චිත්‍රපටියක් කරන්න ඉන්දියාවේ නොවෙන්න පුළුවන්. මම වරුන් ධවන් නළුවෙක් හැටියට කියව ගත්තොත් වරුන් ධවන් ඇතුලේ මම බලාපොරොත්තු වෙන ගොඩක් දේවල් තියෙනවා. වරුන් ධවන්ට පස්සේ තව ගොඩාක් නළු නිළියෝ ඉන්න මම ඉන්දියාවේ හරි ප්‍රිය කරන. විශේෂයෙන් විශාන් කට්ට වගේ කෙනෙක්. හැබැයි වරුන් ධවන් තමයි මම කැමතිම නළුවා. මට කවදාද අධ්‍යක්ෂණය කරන්න ලැබෙනවා. ඒ වගේම ආකාශ මේ මොහොතේ අපේ ජෙනරේෂන් එකේ සිනමාවට ඇවිත් ඉන්න නළුවන්ගෙන් කවුද ඔයාට විශ්වාසවන්තම සහ හොඳ ගමනක් දකින්න නළුවා? ඔයාට අනුව මේක වෙනස් වෙන්න පුළුවන් එක එක්කෙනාට ඔබට අනුව. ඔව් ඒ කියන එකේදී මම නිර්ණායක දෙකක් හිතන්න ඕනේ. එකක් මම මේ කියන උත්තරේ මගේ ජෙනරේෂන් එකේ කෙනෙක් වෙන්නත් ඕනේ. ආ සිනමාවට ආපු කෙනෙක් වෙන්නත් ඕනේ. හැබැයි මම මෙහෙම කියන්නම්. මම මගේ ජෙනරේෂන් එකේ මේ වෙලාවේ සිනමාවට ආපු අයගෙන් තරු දකින්නේ නැහැ තාම. එහෙම තරුවක් කියලා කෙනෙක් පේන තෙක් පානික නැහැ. හැබැයි හොඳ නළුවෝ ඉන්නවා. තා හොඳ උත්සාහවන්ත නළුවෝ ඉන්නවා. දැනට සිනමාවට චිත්‍රපට වලින් ආපු අයගෙන් මම එහෙම දකින්න කෙනෙක් තමයි සචින් චතුරංග මෙන්ඩිස්. අපි එක සම වයස් කට්ටිය සහ ඒ කාලේ ඉඳලම ඔහු මේ කුඩා කාලේ සිනමාව අසුරු කරපු කෙනෙක්. දැන් ආයෙත් සිනමාවට ඇවිල්ලා ඉන්නවා. විශ්වාසය සම්බන්ධව ගත්තොත් රංගපෑම සහ ඒ කමිට්මන්ට් එක, එයාගේ විනය, ශේෂ්ත්‍රය ඇතුලේ මේ රංගපෑම ඇතුලේ තියෙන විනය සහ දායකත්වයේ මහන්සිය මේ සියල්ල එක්ක වැඩිපුරම දැනට සිනමාවට ආපු අයගෙන් මම විශ්වාස කරයි සචින් චතුරංග. ඒ වගේම සිනමාවට ඇවිත් ඉන්න අපේ ජෙනරේෂන් එකේ නිලිය ඔබට විශ්වාස තියන්න පුළුවන් නිලිය කවුද? මේ වෙලාවේ ඉන්න අයගෙන් මම වඩා සුබවාදීව දකිනවා නිහාරි පෙරේරා ගැන. මම හිතනවා නිහාරි ඇවිල්ලා සිනමාව ඇතුලේ වෙනින් අනන්‍යතාවයක් තියයි කියලා. මේ වෙලාවේ සිනමාව ඇතුලේ ඉන්න උඩම ලේයර් එකේ උඩම ස්තරේ නළුවන්ගේ සිට අලුත්ම නළුවන් දක්වාම පිරිසක් සමග ඇගේ පළවෙනි සිනමා කාලයේදීම ගනුදෙනු කරන්න රඟපාන්න හම්බුණා. ඒකත් එක්ක හොඳම බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන් කෙනෙක් නිහාරි පෙරේරා. හොඳයි ආකාශ, ඉතින් මම මේ මොහොතේ වඩා අවස්ථාවක් දෙනවා බලාගෙන ඉන්න අපේ ප්‍රේක්ෂකයන්ට වඩා කැමති දෙයක් නිදහසේ කියන්න පුළුවන්. මම කියන්නේ වෙනදටත් වඩා සිනමාවත් එක්ක ඉන්න ඕන කාලෙක තමයි සිනමාවේ ප්‍රේක්ෂකයෝ සහ සිනමාවේ ශේෂ්ත්‍ර ප්‍රජාව විදිහට අපි හැමෝම ඉන්නේ. සිනමාව මේ ඇවිල්ලා තියෙන අතිශයම ස්වර්ණමය කලාපයකට. ඒ ස්වර්ණමය කලාපය පේන මානේ තව බොහොම ටිකයි අපිට තියෙන්නේ. ඒ නිසා අපි උත්සාහ කරනවා හැමතිස්සෙම අලුත් දෙයක්, මෙතෙක් ඔබ නොවිඳි දෙයක් තිළින කරන්න ප්‍රේක්ෂාගාරයට සහ සිනමා පර්යේෂණය වගේ දේවල් ගැන වුණත් ශේෂ්ත්‍රීය ප්‍රජාව වගේම ප්‍රේක්ෂාගාරයත් සවිඥානිකව ඉන්න එක හරි වටිනවා. ඒ නිසා හැමතිස්සෙම මම ඉල්ලීමක් විදිහටත් ආරාධනයක් විදිහට අත දිගු කරන්නේ සිනමාව අත නොහැර සිනමාවත් එක්ක හරිම සුබවාදී වෙන දෙන්න කියලා. අපිට මේ වෙලාවේ විවේචකයන්ට වඩා අවශ්‍යයි සුබ පතන්නන්, ආශිර්වාද කරන්නන්. විවේචකයා අපිව අත්හරිනවා, නමුත් විචාරකයා අපිව අත්හරින්නේ නැහැ කියන විවේචකයන්ට වඩා විචාරකයන් තව තවත් වගා වෙන සිනමාවක් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හොඳයි මේ ආකාශ, ඒ වගේම අපිට තව එක කාරණයක් තියෙනවා මට ඉතාම කෙටියෙන් කියන්න අපේ කාලේ ගිහිල්ලා තින්නේ. මාලනී සෙනෙලතා ෆොන්සේකා මහත්මිය ගැන ඔයාට තියෙන මතකය කෙටියෙන් කියන්න. ඉතාම කෙටියෙන් කිව්වොත් ඒ තමයි මගේ සිනමා ආසාව සම්පූර්ණ කරපු තැන. මම ගොඩාක් පුංචි කාලේ ඉඳලා ආස කරේ මාලනී ෆොන්සේකා මැතිණියට සහ ඒ තමයි අපේ අභිමානය. අපිව සිනමාවෙන් ලෝකයක් ඉස්සරහා හුවා දක්වන්නේ මම රංගේන්ද්‍ර රවින්ද්‍ර මගේ කෘතියේ පෙරවදන වෙන් කරන්නේ එතුමියට. මම එහි යන්නේ ඉතාම කෙටියෙන් අපි සියසින්දුරු ආසියාවේ ආශ්චර්යයයි කියලා. මොකද ඒ වචන ටික ඇතුලේ තියෙනවා දිනිත ඔයා මට ඉතා කෙටියෙන් කියන්න කියපු සියල්ල. හොඳයි ආකාශ, ඒ වගේම දැන් ඔබ චිත්‍රපටි කෙටි චිත්‍රපටයක් අධ්‍යක්ෂණය කරලා තියෙනවා. පොත් මේ රංගේන්ද්‍ර රවින්ද්‍ර පොත පර්යේෂණ කෘතිය රචනා කරලා තියෙනවා, ගීත ලියලා තියෙනවා. දැන් මොකක්ද ඊළඟ වැඩේ? වැඩ කීපයක් තියෙනවා. පොත් පැත්තෙන් ගත්තොත් 1925 අතර සිනමා නිලිය කියන භූමිකාවට සාධාරණත්වයක් කරපු චිත්‍රපට නිලියන් 800ක් ගැන
තමයි මේ සිනමාරූපන විද්‍යාවසා ලාංකය රංගකාරිකය දෙවනි පොත එන්නේ. ඒක මං විශ්වාස කරනවා ඊළඟ අවුරුද්දේ ජනගත කරන්න ලැබෙයි කියලා. කලර් පෙන්සිල් මගේ වෘතාන්ත චිත්‍රපට ආරම්භය ඒකත් තිලින කරන්න බලාගෙන ඉන්නවා සහ තවත් වෘතාන්ත චිත්‍රපටයකට ආරාධනා ලැබිලා දෙනවා තිරපිටපතෙන් සහ අධ්‍යක්ෂණයෙන් සම්බන්ධ වෙන්න. මම අධ්‍යක්ෂණය නොකරන චිත්‍රපටි දෙකක තිරපිටපත ලියලා ඉවර කරන්න හම්බුණා. චිත්‍රපට දෙකම දැන් බාර දීලා තියෙනවා. ඒ දෙකත් ඉදිරි කාලේ ජනගත වෙයි. සහ ටෙලි නාට්‍යමය අත්දැකීමකටත් මේ දවස්වල සාකච්ඡා ලෑස්ති කරගෙන යනවා. ඉගෙනීම් උගන්වීම් දෙකටමත් කාලය වෙන් කරනවා. ඔය වගේ තමයි. හොඳයි. දැන් මේ පොත මේ රංකේන්ද්‍ර රවීන්ද්‍ර පොත කොහොමද මේ බලගන්න කෙනෙක්ට ගන්නවා නම් විශ්වවිද්‍යාලය ඉගෙන ගන්න ශිෂ්‍යෙක්ට ගන්නවා නම් කොහොමද මේ පොත ගන්නෙ? ඔව් කියන්න සතුටුයි. මේ වෙනකොට පළවෙනි මුද්‍රණයේ අවසානම පොත් කිහිපය තමයි ඉතිරි වෙලා තියෙන්නේ. ඒක මගේ සෝෂල් මීඩියා වලින් ආකාශ තාරුක පෙරේරා කියලා සර්ච් කරොත් මාව කන්ටැක්ට් කරගෙන මේ අවසාන පොත් කිහිපයෙන් පොතක් අවශ්‍ය නම් ගන්න පුළුවන්. ඒ අරන දෙවෙනි මුද්‍රණය ඉතා ඉක්මනින් දිවයින පුරා පොත් හලවලට එයි කියලා අපි විශ්වාස කරනවා. සහ මේ පොතත් එක්ක අපි යම් ව්‍යාපෘතියක් විදිහට සම්මන්ත්‍රණ සහ සාකච්ඡා කිහිපයක් ලංකාවේ සියලු විශ්වවිද්‍යාල කේන්ද්‍රගත කරගෙන කරන්න බලාපොරොත්තු වෙනවා. ඔය වගේ වැඩ කිහිපයකින්ම රංගේන්ද්‍ර රවීන්ද්‍ර ඔයාලට අතර ගන්න පුළුවන්. ඉතින් ඒකත් සිනමාවට මේ කලාවට ඉතා සුබ ආරංචියක්. ආකාශ් අවසාන වශයෙන් වගේ මොකක්ද ජීවිතය කියලා කියන්නේ? මගේ ජීවිතය කියලා මං විශ්වාස කරන්නේ හැමතිස්සෙම මම මේ ජීවිත කාලය ඇතුලේ කොයිතරම් දුරට සක්‍රියව ඉන්නවද කියන එක. මම අවුරුදු 26ක් නේ දැම්මට. මේ අවුරුදු 26න් මම අද මේ ගමන නැවැත්තුවොත් ඒ අවුරුදු 26 මම නිදාගෙන හිටපු කාලේ වැඩි වෙනවට මම කැමතියි. මං කැමති ඒ 26 දී මං වැඩ කරපු කාලේ වැඩි වෙනවා නම්. සහ මට නිතර තිබ්බ අදහසක් තමයි දිනිත අර මම කිව්වේ අපිට ටයිටල් දෙන්න ඕනේ අපි නැති දවසක. අපි ගැන හරි මැනීම එන්න ඕනේ අපි නැති දවසක. අපි එතකන් කරන්න ඕනේ ඒව ගැන හිතන්නද වැඩ කරන එක. මගේ ගුරුතුමන් එහෙමත් මට කියපු කතාවක් තමයි මේ අපේ මලගෙදරට අපේ අවමංගල උත්සවයට එන ප්‍රමාණය එන මිනිස්සු ප්‍රමාණයෙන් අපිට මැනීමක් ලැබෙනවා. අපි නැති දවස අපි එක දකින්නේ නැහැ. හැබැයි මේ මැනීමෙන් අපේ නම ඊළඟට යනවා අනාගතයට යනවා. ඒකින්ද අර නම ඉතුරු කරලා අපි යනවා. හැබැයි ජීවිතුන් අතර ඉන්න කාලේ ඔය කිසිම දෙයක් හිතන්නේ නැතුව පුළුවන් තරම් හැම වෙලාවෙම වැඩ කරන්න හැම වෙලාවෙම ඉගෙන ගන්න අපි මේ ලෝකයෙන් ගත්ත දේ අනිත් පැත්තට ලෝකෙට දෙන්න උත්සාහ කරමින් තමයි මම ජීවත් වෙන්නේ. ඒක තමයි මම බලාපොරොත්තු වෙන මගේ ජීවන දැක්ම. හොඳයි. ඉතින් බොහොම ස්තුතියි ආකාශ් මේ වැඩසටහනට සම්බන්ධ වුණාට. ඉතින් අපි දෙන්න අවුරුදු 4ක වගේ ඉඳලා දන්නවා යාළුකම්ම තියෙනවා අපි අතර. ඉතින් මම ඔයාගෙනුත් ගොඩක් දේවල් අහනවා කතා කරනවා. අපි නිතරම හම්බ වෙනවා. අපි සිනමාව ගැන කතා කරනවා. ඉතින් සතුටුයි මට අද මේ ප්‍රෝග්‍රෑම් එක කරන්න ලැබුණේ ගැන. ඉතින් අපි ආයෙත් දවසක අලුත් වැඩකින් හම්බෙමු නුදුරෙද්දීම. අනිවාර්යයෙන්ම මටත් ස්තුතිවන්ත වෙනවා. මමත් කාලෙක ඉඳලා දැන හඳුනගත්ත මොහොන පුතෙන් තමයි මුලින් දැන හඳුනගත්තේ. උනාට මම විශ්වාස කරන විදිහට හොඳ සංනිවේදකයෙක්ගේ භූමිකාවට ඔයා එමින් ඉන්නවා. සහ ඒක ඇතුලේ හංගගත්ත වෙන හීනයක් තියෙනවා කියලාත් මම දන්නවා. ඒ ඔක්කොමත් එක්ක මම ඔයාට සුබ පතනවා. ඔයාටත් මේ සියල්ලට මේ මාධ්‍යයෙන් අපිට දෙන තල්ලුවත් ඉතාම වැදගත් සුබවාදී දෙයක්. සියල්ලත් එක්ක ස්තුතියි. අපි තව දවසක හමු වෙමු. ඔව් අනිවාර්යයෙන්. ඉතින් ප්‍රේක්ෂක ඔබෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් අපේ මිරාට්ස් YouTube නාලිකාව subscribe කරන්න. ඒ වගේම මේ වටිනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. සුබ දවසක්.